අවසානයේ කතා කරේ ජෛව ගෝලය ගැන ජෛව ගෝලය ගැන අවසානයේ කතා කරේ ජෛව ගෝලේ මොකක්ද අවසානයේ කතා කරේ ජෛව ගෝලේ අපි අවසානයේ කතා කරා හරි ජෛව ගෝලේ මානව ගහන විවාප්තිය නැකන් අපි කතා කරා හරි ඊට පස්සේ අපි කතා කරන්නේ හරි ඔයාලගේ අච්චුපේ හරි 10 වසර ළමයි ගාව නැන්නේ හරි 11 වසර ළමයි ගාව තියෙන 172 වෙනි පිටුවේ තියෙන හරි පරිසර පද්ධති වල සමතුලිත සමතුලිතතාව පවත්වා ගැනීමට දායක වන යාන්ත්‍රණ කියන කොටස හරි පරිසර පද්ධති වල සමතුලිතතාවය පවත්වා ගැනීමට දායක වන යාන්ත්‍රණ කියන කොටස තමයි අපි කතා කරන්නේ හරි එතකොට ඉස්සල්ලාම මොකක්ද මේ පරිස දැන් කියන්නේ යාල මාතෘකාව කියන්නේ පරිසර පද්ධති වල සමතුලිතතාවට හරි පරිසර පද්ධති වල සමතුලිතතාවට හරි දායකත්වයේ සපයන යාන්ත්‍රණ ඉස්සල්ලාම දැනගන්න ඕන මොකද්ද මේ පරිසර පද්ධති සමතුලිතතාවය කියන්නේ කියලා හරිද ඒකට කලින් පරිසර පද්ධති සමතුලිතතාවය කියන එකට කලින් අපි දැනන් ඉන්න ඕන මොකක්ද තරංගය කියලා කියන්නේ මොකක්ද තරංගයක් කියලා කියන්නේ ඒක ඉස්සලාම දැනගෙන ඉන්න. හරිද? ඉතින් අඳුරු ගතියක් දැනනවා. හරි? අපි ඉස්සලාම දැනගෙන ඉන්නන මොකක්ද? තරංගය කියන්නේ කියලා ඉස්සලා. හරි? තරංගය කියලා කියන්නේ දැන් පොඩි පන්තිවලදී ඉගෙන ගන්නවා නේ. තරංගය අවස්ථා කාරණා දෙකකට යාලා සිද්ධ කරන එකක් තමයි වාසස්ථාන සඳහා තරංග කරන අනිත් එක යාලා පෝෂණය ආහාර සඳහා තරංග කරනවා. හරි? එතකොට ඔය තරංගය තරංගය කියන දේ ඇතිනේ දැන් හිතන්නකෝ ආහාර සඳහා තරංග කරනවා කවුද දැන් පෝෂණය සඳහා තරංග කරනවා සිංහයෝ සහ මුවෝ කියන දෙගොල්ලෝ තරංග කරනවා කියලා හිතන්න පෝෂණය සඳහා හරි ඊටත් වඩා ලේසි අපි ශාක කියලා ගන්නවා ශාක කියලා අරගෙන හරි ශාක ගහණයක් තියෙන තැනක කියන්නේ ශාක වැවිලා තියෙන තැනක හරි එයාලා තරංග කරනවර පස්සෙන් ගන්න තියෙන පෝෂණය ලබා ගන්න තරංග කරනවා හරිද එතකොට ඔන්නෝය තරංගයේදී හරි ඔන්නෝය තරංගයේදී හරි හැම වෙලේම ඔය තරංගයේදී හැම වෙලේම හරි එකම කෙනා ඒ තරංගයේ ඉස්සරහා ඉන්නවනේ ඒ කියන්නේ හැම වෙලේම එකම ශාකය නම් වර්ධනය වෙන්නේ ඒ කියන්නේ ඒ ප්‍රදේශයේ ඒ ගහනේ වෙන කෙනෙක්ට හරි ඒ පරිසර පද්ධති වෙන ශාකයකට වර්ධනය වෙන්න දෙන්නේ නැත්නම් හරි එතකොට මොකද වෙන්නේ එකම ශාකයක් වර්ධනය වෙන්නේ එතකොට අර කලින් කියපිටි එකම ශාකයක් නිය වර්ධනය වෙනා එයාගේ අර මොකද ඉසිලීමේ ධාරිතාවයටත් වඩා උඩට යන්න පටන් ගන්නවා හරි ඒකොට ඉසිලීමේ ධාරිතාවයටත් වඩා උඩට යන්න පටන් ගත්තාම මොකද වෙන්නේ හරි එයාට තව දුරටත් එතන ඉන්න බෑ ඇයි එයාගේම වර්ගයයිනේ ඉන්නේ හරි හිතන්නකො මෙහෙම හරි ඔන්න දැන් සිංහයෝ ඉන්න කැලයක් හරි සිංහයෝ ඉන්න කැලයක් හරි තවත් සත්තු ඉන්නවනේ සිංහයා සිංහාට ආහාරට ගන්න නේද ඒ හින්දා මොකද වෙන්නේ සිංහයා ඒ සත්තු ආහාරයට අරගෙන ඒ කැලේ අවසානයේ සිංහයෝ විතරක්ම වෙනවා එතකොට සිංහ ගහණය මොකද වෙන්නේ මෙන්න මේ ඉසිලීමේ ධාරිතාවයට වඩා ඉහළ යනවා හරි අර මානව දර්ශනයේ මේ සත් වර්ධන දර්ශනයේ ඉසිලීමේ ධාරිතාවයටත් වඩා එතකොට ඒක ඉහළ යනවා හරි ඔන්න ඔතන එහෙම ඉහළ ගියපුවා මොකද වෙන්නේ දැන් සිංහ විතරක් ඉන්න තැනේ කැලේ සිංහන්ට කන්න ආහාර නැහැ නේද ඒ හින්දා මොකද වෙන්නේ හරි ඒ හින්දා ඒ කට්ටිය ගහන ඊට පස්සේ අඩු වෙන්න බලනවා හරිද දැන් එතකොට මොකක්ද එතනේ උනේ එතනින උනේ මොකක්ද කියන කවුරුවේ තියෙනවා හරි දැන් සිංහයෝ ගාන නොනවත්තා නොකඩි වර්ධනය වීගෙන ගියා හරි මුව අපි හිතමු සිංහය මුව විතර හිටිය මුව ගාන අවදේශය හරි මුව ගාන අඩු වෙලා යනවා හරි මුව ගාන ටික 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 අඩු වෙවි යනවා සිංහ ගානේ වර්ධනය වීගෙන එතකොට බලන්නකෝ මේ පරිසරයේ තිබ සමතුලිතතාවය කියන කේ වෙලාවේ නැති වෙලා යනවා හරි මේ පරිසරයේ තිබ සමතුලිතතාවය කියන කේ වෙලාවේ නැති වෙලා ගියා හරිද ඔන්නෝම නැති වුණාම ඒක ඇත්තනම් ප්‍රශ්නයක් නේ ඒ හින්දා ස්වභාව ධර්මයේ විසින්ම පරිසරයේ සමතුලිතතාවය ආරක්ෂා කරගන්න යම් යම් යාන්ත්‍රණ ක්‍රියාත්මක වෙනවා යම් යම් යාන්ත්‍රණ එතකොට ඒ යාන්ත්‍රණ වලට අයිති වෙනවා හරි ආහාර දාම ඊට පස්සේ තරංගය කියන දේ ඊට පස්සේ ආහාර සඳහා තියෙන තරංගයේ වාසස්ථාන සඳහා තියෙන තරංගය ඔන්න ඔය කියන දේවල් ඔය කියන යාන්ත්‍රණ කියන්නේ පරිසරයේ විසින්ම හදාගත්ත දේවල් ඒවා අමුතුවෙන් කවුරුත් හදපු දේවල් නෙමෙයි ඒවා පරිසරයේ විසින්ම හදපු යාන්ත්‍රණ කීපයක් ඒකට අපි මුලින්ම කතා කරන්නේ යාන්ත්‍රණ යටතේ හරි
මුලින්ම අපි කතා කරන්නේ හරි මේ පරිසරයේ හරි ශක්තිය සහ පෝෂක ගලා යෑම කියන එක හරි පරිසරයේ ශක්තිය සහ පෝෂක ගලා යෑම හරිද එතකොට සාමාන්‍යයෙන් පරිසර පද්ධතියක් වුණාම සාමාන්‍ය පරිසර පද්ධතියක් වුණාම හරි ශක්තිය ළමයි ශක්තිය සහ පෝෂක ගලා යෑම ඔය ශක්තිය සහ පෝෂක එකම දිශාවකට ගමන් කරගෙන යනවා يعني ගලාගෙන යන එකම දිශාවකට සාමාන්‍ය පරිසර පද්ධතියක් ගත්තා හරිද අපි මේක ඉස්සරහයි දිගෙන ගන්න ඇයි මේ එකම දිශාවකට ගලාගෙන යන්නේ කියලා හරිද දැන් අපි ඒක දැම්ම කතා කරමු ඇයි ඒ කියලා හරි හිතන්න හරි ශාකයක් ඉන්නවා හරි මේ ශාකය හිරුගෙන් ශක්තිය අවශෝෂණය කරගන්නවා අවශෝෂණය කරගෙන ඒ ශක්තියෙන් එයා ආහාර නිපද වෙනවා හරි ඒ ශක්තියෙන් එයා එයා ආහාර නිපද වෙනවා හරිද ඊට පස්සේ ඒ ශක්තියෙන් එයා ආහාර නිපද වෙලා හරි දැන් මෙයා තුල ඊට පස්සේ ශක්තිය ගබඩා කරගන්නවා මේක තව ශාක භක්ෂකේ හරි මේක ශාක භක්ෂකේ ආහාරයට අරගන්න එතකොට ඒ ශක්තිය මෙයාට එනවා හරි ඊට පස්සේ මොකද වෙන්නේ ඒ ශාක භක්ෂකයා තවත් මාංශ භක්ෂකෙක්ව ආහාරයට ගන්නවා හරි එතකොට ආය මේ ගබඩා කරගත්ත ශක්තිය ඔන්න මාංශ භක්ෂකයට යනවා හරි ඊට පස්සේ මොකද වෙන්නේ ආය මාංශ භක්ෂකයා මිය යනවා හරි මාංශ භක්ෂකයා මිය ගියාට පස්සේ ඒත් එයාගේ ශරීරයේ යම් කිසි ශක්තියක් ශක්තියක් ගබඩා වෙලා තියෙනවනේ ඒ ශක්තිය ගලා යනවා ඊට පස්සේ කාටද මිය ගිය මලසිරු මත ක්‍රියාත්මක වෙන කවුද මෘතෝපජීවීන් කියන කට්ටියට ඊට පස්සේ ඒ ශක්තිය ගලාගෙන යන අවස්ථාව හරි ඔන්න බලන්න එතකොට ශක්තිය යම් කිසි වූ දිශාවකට ගලා යාමක් සිද්ධ වුණා හරි එතකොට මෙන්න මේ ශක්තිය යම් කිසි වූ දිශාවකට ගලා යෑම කියන සිද්ධියට දායකත්වයේ සපයන්නේ කවුද හරි මෙන්න මේ කියන සිද්ධිය ශක්තිය යම් කිසි දිශාවකට ගලා යෑමට දායකත්වයේ සපයන්නේ කවුද හරි මොකක්ද හරි එතකොට ඒ ගැන තමයි කතා කරන්නේ හරි එතකොට ඒකේ පළවෙනිම දේ තමයි ඔයාලා දන්න දේවල් හරි පළවෙනිම දේ තමයි හරි ආහාර ජාල හරි ආහාර ජාල පළවෙනිම දේ ආහාර ජාල එතකොට හරි මේ ආහාර ජාලයක් කියලා කියන්නේ හරි මේ විදිහට එක දිගට ගලාගෙන යන දෙයක් නෙමෙයි ඒක ආහාර ජාලයක් ආහාර ජාලය කියන්නේ මොකද්ද දැලක් හරි ඒක දැලක් වගේ දෙයක් ලොකු ලොකු පද්දෙලකින් ලොකුවට විහිදෙන දෙයක් හරි ඒකේ සීමාවක් මෙන්න මෙතනයි කියලා අපි නතර කරන්න බෑ හරි ආහාර ජාල හරි එතකොට ආහාර ජාලයක් සාමාන්‍යයෙන් ආහාර ජාලයක නිෂ්පාදකයක ඒ කියන්නේ ශාකයක් තියෙනවා හරි ඊට පස්සේ මේ ශාකය කවුරු හරි පක්ෂිය කියන සවුරු හරි ගිරවා කියන සතා මේක ආහාරයට ගන්නවා හරි ඊට පස්සේ ගිරවව ආහාරයට ගන්නවා කවුද ඊට පස්සේ ගිරවව ආහාරයට ගන්නවා කියලා කියනවා අපි කවුද ගැරන්ඩියා වන්නේ එයා ගිරවව ආහාරයට ගන්නවා ඊට පස්සේ මේ ගැරන්ඩියා වආහාරයට ගන්නවා උස්සක් හරි ඊට පස්සේ අපි තව හිතමුකෝ කවුද ගෙම්බා කියන සතා ගත්තාම හරි ගෙම්බා කියන සතා ගත්තාම ගෙම්බා වආහාරයට ගන්නවා ගැරන්ඩියා හරි ඊට පස්සේ තව මොනවාද තව මැස්සෙක් කෘමියෙක් අරගත්තාම කෘමියා ආහාරයට ගන්නවා ගෙම්බා ඊට පස්සේ ගෙම්බා වආහාරයට ගන්නවා අය උස්සක් හරිද ඔන්න ඔහොම හරිද ඔන්න ඔහොම දැන් කෘමියා අහපව මේ ශාකයේ මත යපෙනවා කියලා කියන්න පුළුවන් හරිද ඔය විදිහට කිසි පිළිවෙලක් නැතුව තනින් අරගෙන හරි මේක දැලක් විදියට හදපුවාම ඔය ආහාර සම්බන්ධතාවයේ අනුව මේක දැලක් විදියට හදපුවාම අපි කියනවා මේක ආහාර ජාලයක් කියලා හරි එතකොට මේ ආහාර ජාලයේ අනිත් ආහාර දාමයට වඩා තියෙන විශේෂත්වය තමයි හරි ආහාර දාමය ගත්තාම ඒක එක විදියක් හැබැයි මේ ආහාර ජාලයේ ගත්තාම එක සතෙක්ට හරි එක සතෙක්ගේ පෝෂණ ක්‍රම ඒ කියන්නේ යාළගේ ආහාර කීපයක් අපිට මේ ආහාර ජාලයේදී අඳුරගන්න වෙයි පෝෂණ ක්‍රම කීපයක් හරි දැන් උස්ස ගත්තාම උස්සගේ පෝෂණ ක්‍රම කීපයක් තියෙනවානේ ගැරන්ඩියා ඊට පස්සේ ගෙම්බා හරි ඔන්නේ කියන පෝෂණ ක්‍රම දෙකම තියෙනවා උස්ස හරි ඊට පස්සේ එතන ගැරන්ඩියා ගත්තාම ගැරන්ඩියාටත් පෝෂණ ක්‍රම දෙකයි ගෙම්බා ගිරව හරි අන්න ඔය විදිහට ආහාර ජාලයේ විශේෂත්වය තමයි එක සත්වයේගේ හරි එක සත්වයේ පෝෂණ ක්‍රම කිහිපයක් අපිට මේකෙදී හඳුනා ගන්න පුළුවන් පෝෂණ ඌණතා සපයන පෝෂණ ක්‍රම කිහිපයක් අපිට මේකෙදී හඳුනා ගන්න පුළුවන් හරි ඊට පස්සේ ඔය ආහාර ජාල හරි ඊට පස්සේ ආහාර දාමයක්
දාමය කියන්නේ මොකද්ද? දම් වැල කියන එක. හරි එතකොට දම් වැලක් වගේ යන ආහාර පෝෂණ සම්බන්ධතාවය. හරි දම් වැලක් යන වගේ යන පෝෂණ සම්බන්ධතාවයට අපි කියනවා හරි ආහාර දාමයක් කියලා. හරි. එතකොට ආහාර ජාලයක් කියන කෙනා මෙහෙම නිකන් අපි ඇඳට ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට හිතෙන සත්තු ටිකක් අරගෙන ශාකයගී පටන් ගන්න හෝ නැතුව හෝ හරි අපිට ඒක කරගෙන යන්න පුළුවන්. හැබැයි ආහාර දාමයක් කියන එක අපිට හැම කරන්න බෑ. හරි ආහාර දාමයක් කියන එක අපිට කරන්න බෑ. ඒක යන්න ඕන පිළිවෙලක් තියෙනවා. හරි. ඒක යන්න ඕන පිළිවෙලට පටන් ගන්න පුරුක ආහාර දාමයේ පුරුක් කියනවා කීපයක්. හරි. ආහාර දාමයේ සපුරුක් කියනවා කීපයක්. හරි. එතකොට අනිවාර්යෙන් මේ පටන් ගන්න පුරුක හරි පටන් ගන්න තැන නිෂ්පාදකයෙක් වෙන්න ඕන. පටන් ගන්න තැන නිෂ්පාදකෙ මොනවද නිෂ්පාදනය කරන්න ඕන යා ආහාර නිෂ්පාදනය කරන කෙනෙක් වෙන්න ඕන මේ පටන් ගන්න තැන හරි පටන් ගන්න තැන නිෂ්පාදකයෙක් වෙන්න ඕන ආහාර නිපදවන කෙනෙක් වෙන්න ඕන හරි ඊට පස්සේ දෙවෙනි තැන හරි දෙවෙනි පුරුක වෙන්න ඕන හරි ප්‍රාථමික යැපෙන්නේ හරිද ප්‍රාථමික යැපෙන්න අපි දෙවෙනි පුරුකට කියනවා මෙයාගේ ප්‍රාථමික යැපෙන්නේ හරිද ඊට පස්සේ තුන්වෙනි පුරුකට කියනවා අපි ද්විතීක යැපෙන්න හරි ඊට පස්සේ හතරවෙනි පුරුකට අපි කියනවා තෘතීක යැපෙන්න හරි තෘතීක යැපෙන්න හරිද ඊට පස්සේ හතරවෙනි එකනට අපි කියනවා සෝරි පස්වෙනි පුරුකට අපි කියනවා හරි චතුර්ථ යැපෙන්න චතුර්ථ යැපෙන්න සාමාන්‍ය දැන් හිතනවානේ ආහාර ජාලයක් නම් ළමයි ඒකේ සීමාවක් අපිට අඳුරගන්න අමාරුයි ආහාර ජාලයක් ගත්තාම හැබැයි ළමයි ආහාර දාමයක් ගත්තාම එයා උපරිමව අත්පත් කරගන්නේ පුරුක් පහයි හරි කියන්නේ හයකට යන අවස්ථාවක් තිබ්බොත් ඒක ඊටාම දුර්වලයි හරි දුර්ලභයි හරි මේක වැඩිපුරම අත් කරගන්නේ පුරුක් පහයි. එතකොට ඇයි ඒ? ඒක අපි ඉගෙන ගන්න පස්සේ ඇයි මෙයා පුරුක් පහකින් අත වෙන්නේ කියන්නේ. හරි. ඔන්න ඉස්සලාම නිෂ්පාදක. නිෂ්පාදක කියන්නේ කවුද? නිෂ්පාදක කියල කියන්නේ ආහාර නිපදවන. එතකොට අනිවාර්යෙන්ම පළවෙනි පුරුක ආහාර නිපදවන්නේ ශාකවලනේ. පළවෙනි පුරුක ශාකයක් වෙන්න ඕන. හරි. එතකොට අනිවාර්යෙන් පළවෙනි පුරුක නිෂ්පාදක කියන්නේ එතකොට එයා අනිවාර්යෙන් ශාකයක් වෙන්න ඕන. හරි. එතකොට දෙවෙනි පුරුක ප්‍රාථමිකණ යැපෙන්න. හරි. ප්‍රාථමික යැපෙන්නා කියන කෙනා මොකද වෙන්න ඕන අනිවාර්යයෙන්ම ශාක ආහාරයට ගන්න ශාක භක්ෂකයෙක් හෝ සර්ව භක්ෂකයෙක් වෙන්න ඕන සාමාන්‍යයෙන් අපි මෙතෙන්නේ උනාට ගන්නේ සර්ව භක්ෂකයෝ ගන්නේ නෑ සාමාන්‍යයෙන් අපි දෙවෙනි පුරුක විදිහට ගන්නේ ශාක භක්ෂක ජීවියෙක් හරි ශාක භක්ෂක ජීවියෙක් හරි ඊට පස්සේ තුන්වෙනි එක්කෙනා ද්විතීක යැපෙන්නා හරි තුන්වෙනි පුරුක ඒ කියන්නේ ද්විතීක යැපෙන්නා හරි මේ ප්‍රාථමික යැපෙන්නව ආහාරයට ගන්න කියනනේ අනිවාර්යෙන්ම මාංශ භක්ෂක හෝ හරි සර්ව භක්ෂකෙක් වෙන්න ඕන. අපි එයාලට කියන කෙනෙක් තව කෙනෙක් මරාගෙන කන සත්‍යයට කියන මොකද්ද? විලෝපිකයා කියලා. හරි විලෝපිකෙක් වෙන්න ඕන. හරි. ඊට පස්සේ එතනින් එහාට මෙයා ආහාරයට ගන්න කෙනා ආයි විලෝපිකෙක් වෙන්න ඕන. ඊට පස්සේ මෙයාත් ආයි විලෝපිකෙක් හෝ අවසාන කෙනා විලෝපිකෙක් හෝ මෘතෝපජීවී. මෘතෝපජීවී කියන්නේ මෘත දේහ මත යැපෙන මරිච්ච දේහ මත යැපෙන කෙනෙක් වෙන්න ඕන චතුර්ථක යැපෙන්න. එහෙම නැත්නම් එයත් මාංශ භක්ෂක විලෝපිකයෙක් වෙන්න ඕන. හරි. එතකොට හරිද? එතකොට මෙන්න මේ විදිහට දැන් ආහාර දාමයක් ගලාගෙන යනවා. හරි මේ විදිහට ආහාර දාමයක් ගලාගෙන යනවා. හරි. එතකොට ආහාර දාමේ වැදගත් කාරණා මොකක්ද? ආහාර දාමයේ පටන් ගන්න කෙනාට අපි කියවා නිෂ්පාදක අනිවාර්යයෙන්ම නිෂ්පාදකෙක් වෙන්න ඕන හරි ඊපස්සේ දෙවෙනියට අපි ප්‍රාථමික යැපෙන්නා කියලා කිව්වා තුන්වෙනියට අපි ද්විතීක යැපෙන්නා කියලා කිව්වා හතරවෙනියට තෘතීක යැපෙන්නා පස්වෙනි එක්කෙනා කවුද චතුර්ථක යැපෙන්නා එතකොට නිෂ්පාදකේ අනිවාර්යයෙන්ම ශාකයක් වෙන්න ඕන හරි ප්‍රාථමික යැපෙන්නා එයා ශාකයක් වෙන්නත් පුළුවන් ශාක භක්ෂක වෙන්නත් පුළුවන් සර්ව භක්ෂක වෙන්නත් පුළුවන් හැබැයි අපි ගන්නෙ කවුද දෙන්න වැඩිපුර ශාක භක්ෂකේ තුන්වෙනි එක කෙනා අනිවාර්යෙන් මාංශ භක්ෂක හෝ සර්ව භක්ෂක වෙන්නේ. ඒ කියන්නේ මෙයා මරාගෙන කන කෙනෙක් විලෝපිකෙක් වෙන්න ඕන. තෘතීකෙක් කෙනත් එහෙම වෙන්න. හතරවෙනි එක කෙනා විලෝපිකෙක් හෝ මෘතෝපජීවියෙක් වෙන්න පුළුවන් ආහාර දාමයේ. හරිද? එතකොට මේ ආහාර දාමයේ මට්ටමෙන් මට්ටමට මේ මෙයා ගමන් කරන්නේ. පුරුකෙන් පුරුකට ගමන් කරන්නේ. එතකොට
මෙන්න මේ මට්ටම් වලට අපි කියනවා හරි පෝෂණ මට්ටම් කියලා. හරි මෙන්න මේ මට්ටම් වලට අපි කියනවා පෝෂණ මට්ටම් කියලා. හරි මං හිතන්නේ මේ වෙනක අපි කතා කරපු දේවල් නම් කිසි දෙයක් ලියා ගන්න ඉඩක් හම්බුනේ නැහැ. මං ගොඩ ටිකක් ලියගෙන කියාගෙන ගියපු නිසා කිසි දෙයක් ලියා ගන්න හම්බුනේ නැහැ කියලා හිතා. හරි ඉස්සලාමාල මාතෘකාව දාගන්න හරි පරිසර පද්ධති වල සමතුලිතතාව පවත්වා ගැනීමට පරිසර පද්ධති වල සමතුලිතතාව පවත්වා ගැනීමට හරි පවත්වා ගැනීමට දායක වන යාන්ත්‍රණ දායක වන යාන්ත්‍රණ ආයත් කියන්නකෝ පරිසර පද්ධතියල පරිසර පද්ධතිවල සමතුලිතතාව පවත්වා ගැනීමට පරිසර පද්ධතිවල සමතුලිතතාව පවත්වා ගැනීමට දායක වන යාන්ත්‍රණ දායක වන යාන්ත්‍රණ හරි දායක වන යාන්ත්‍රණ එතකොට ඒ යාන්ත්‍රණවල පළවෙනි යාන්ත්‍රණය හරි ඒ යාන්ත්‍රණවල පළවෙනි යාන්ත්‍රණයේ විදිහට අපි කතා කරන්නේ ශක්තිය සහ පෝෂණය ගලා යෑම කියන යාන්ත්‍රණේ ඒක ගැන ගොඩක් කතා කරන්න තියෙනවා හරි අපි ඒක කතා කරමු හරි ශක්තිය සහ පෝෂණය ගලා යෑම ශක්තිය සහ පෝෂණය ගලා යෑම එතකොට දැන් අපි ඒ ගැන කියන්නේ ශක්තිය සහ පෝෂණය ගලා යන කියන කියන. හරි එතකොට මට කියන්නකෝ මේ හැම දෙයකම කියන්නේ පරිසරයේ තියෙන හැම දෙයකම හරි මේ ආහාර දාම ගලාගෙන යන. එතකොට ආහාර ජාල බිහි වෙන්න ඔය හැම දෙයකටම ශක්තිය සපයන්නේ කවුද? හැම දෙයකටම ශක්තිය සපයන්නේ තැන කොතනද? ආරම්භයේ ශක්තිය සැපයීමේ ආරම්භය. ජීවි ලෝකයට ජීව ලෝකයට පෘථිවියට සරලව කිව්වොත් ශක්තිය සැපයීම ආරම්භ වෙන්නේ කොතනද? ආගින්ද කවුද සූර්යයානේ සූර්යයා හරි ආරම්භයේ සිද්ධ කරන්නේ සූර්යයා එතකොට ඔය සූර්යාගෙන් එන ශක්තිය මොකද කරන්නේ අපි සම මේ පරිසර පද්ධතියේ තනින් තැන්න ගමන් කරනවා එතකොට ඒක ගැන තමයි අපි කතා කරන්නේ ශක්තිය සහ පෝෂණය ගලා යෑම කියන සංසිද්ධියේදී හරි ශක්තිය සහ පෝෂණය ගලා යන කියන සංසිද්ධියදී අපි කතා කරන්නේ එතකොට ඔන්න ඔය කියන හරි ශක්තිය ගලා යෑම කියන සංසිද්ධිය මේකද ශක්තිය සූර්යාගෙන් තැන් තැන් වලට යන්නේ හරි අපි ලියමු තරු ලකුණ දාලා පළවෙනි තරු ලකුණ ලියන්න හරි පළවෙනි තරු ලකුණ ලියන්න ජෛව ලෝකයට හරි ජෛව ලෝකයට ශක්තිය සපයන ජෛව ලෝකයට ශක්තිය සපයන ප්‍රධානතම ප්‍රභවය සූර්යයා වේ ප්‍රධානතම ප්‍රභවය සූර්යයා වේ හරි ඊළඟ තල් ලකුණ දාලා ලියා ගන්න. ඊළඟ තල් ලකුණ දාලා ලියා ගන්න. සූර්යාගෙන් ලැබෙන ශක්තිය. හරි. සූර්යාගෙන් ලැබෙන ශක්තිය. සූර්යාගෙන් ලැබෙන ශක්තිය. ශාක අවශෝෂණය කරගෙන ශාක අවශෝෂණය කරගෙන ආහාර නිපදවා ප
පරිසර පද්ධති තුල පරිසර පද්ධති තුල ආහාර ගැලී ගලා යෑම පරිසර පද්ධති තුල ආහාර ගලා යෑම ආරම්භ කරයි හරි පරිසර පද්ධති තුල ආහාර ගලා යෑම ආරම්භ කරයි හරි ඔන්න දැන් එයා තමයි එතකොට ආරම්භ කරන්නේ හරි ඊළඟ තර ලකුණ ලියන්න ශාකවලින් ඇරඹෙන ශාකවලින් ඇරඹෙන පෝෂණ ගලා යෑම පෝෂණ ගලා යෑමට පෝෂණ ගලා යෑමට හරි දායක වන සම්බන්ධතා දෙකකි දායක වන පෝෂණ සම්බන්ධතා දෙකකි හරි කියන්න පළවෙනි එක ආහාර ජාල දෙවෙනි එක ආහාර දාම ආහාර දාම හරි කියන්න ආහාර ජාල කියලා දාලා කෙටි ඉරක් දාන්න ආහාර ජාල කියලා කෙටි ඉරක් දාලා ලියමු හරි ආහාර ජාල කියලා දාලා කෙටි ඉරක් දාලා ලියමු හරි පෝෂණ අමින්නේ පරිසර පද්ධතියක් තුල පරිසර පද්ධතියක් තුල පෝෂණය ලබා ගැනීම සඳහා පෝෂණය ලබා ගැනීම සඳහා පෝෂණය ලබා ගැනීම සඳහා එකිනෙකා අතර පවතින එකිනෙකා අතර පවතින හරි ජාලාකාර සම්බන්ධය ජාලාකාර සම්බන්ධය ආහාර ජාලයකි ජාලාකාර සම්බන්ධය ආහාර ජාලයකි හරි ජාලාකාර සම්බන්ධය ආහාර ජාලයකි හරි හරි ඔයාලගේ පොතේ ওই වාක්‍යය ලියලා ආහාර ජාලය අඳින්න හරිද ඒක මහලුක දෙයක් නෙවෙයි පොඩි පහේ පන්ති නම් කරන්න තියෙන ආහාර ජාල අඳිනවා කියන එකනේ හරි ඊට පස්සේ ලියන්න ආහාර දාම ඒක ගැන අපිට කතා කරන්න තියෙන ආහාර ජාල වලට වඩා ප්‍රස්තන්න ආහාර දාම හරි ඒකට ලියන්න ආහාර දාම කියන කී ඉස්සරහින් කෙටිරක් දාලා හරි දම්වැලක් ආකාරයෙන් නැත්තම් දම්වැලක පුරුක් ආකාරයෙන් දම්වැලක පුරුක් ආකාරයෙන් හරි දම්වැලක පුරුක් ආකාරයෙන් පෝෂණ සම්බන්ධතා පෝෂණ සම්බන්ධතා නිරූපණය කරන සටහන නිරූපණය කරන සටහන ආහාර දාමයකි නිරූපණය කරන සටහන ආහාර දාමයකි හරි නිරූපණය කරන සටහන
आहार दामे की आहार दामे हरि එතකොට ආහාර දාමේ වැදගත් කරුණු මොනවාද? එයාගේ ආරම්භකයා කවුරු වෙන්න ඕන? අනිවාර්යෙන් නිෂ්පාදකෙක් වෙන්න ඕන. දෙවෙනි කෙනාට අපි කියනවා ප්‍රාථමිකයා පෙන්නා, තුන්වෙනි කෙනාට අපි ද්විතීයිකයා පෙන්නා ඔන්න ඔය විදියට කියනවා. හරි. එතකොට ඔයාලගේ පුතේ හරි මෙහෙම දන්වැලක් ඇඳ ගන්න ඕන. හරි. දන්වැලක් මෙහෙම ඇඳ ගන්න ඕන. පුරුක් පහක් එකක්. හරි. ඔහොම දිගට පල්ලි හට ගන්න එපා දිගට අඳින්න. पाले हट गए पुड़ी इला पाले हट गए मेदी उड़ी चुट्टी मेदी पोडी अरे मेदला अभी इसलना मे अलगे नाम टीक अरे मे आम का अभी वाल हर मेदे अरे मे आट अभी निष्पादक निष्पादक प्राथमिक निष्पादक अड़पीनवा प्राथमिक द्वितीय तुंगना तृतीय हर हतरणी चतुर्थ यापे पलवेना निष्पादक देवेना प्राथमिक यपेन्ना हरि तुंगिनी के ना द्वितीक यपेन्ना हरि हतरिनी के ना तृतीक यपेन्ना हस्तिनी के ना चतुर्थ यपेन्ना चतुर्थ यपेन इट पास मेया कौरवेन्नोन मेया कौरवेन्नोन मेया कौरवेन्नो हरि लियांड मेया अनिवार्यम निष्पादकयान शाकया केन्नम हमुतिन्नो तेरुं करन्ने लमाइट तेरनो अन्ने 11 अवसर 10 अवसर निन्ने हरि मेया अनिवार्यम शाकया केन्नो एतोर शाकेट आहार गन्न देवेनी केना अनिवार्यम शाक भक्षक वेन्नोन अनिवार्य शाक भक्षक हो सर्व भक्षक वेन्नो शाकभक्ष मुनाद सर्वभक्ष मुनाद के इलांगे अनिवार्यम मांश भक्षक हो अरे मांश भक्षक हो सर्वभक्षक अरे तो विधिया सत्य मरला आहार मृतोपजीवियासान पुरुक उदंगलेसान पुरुक मृतोपजीविया वेन्न पुलुव हरि ඊට පස්සේ හරිද ඊට පස්සේ දැන් ඔය විදිහට ආහාර දාමයක හරිද ආහාර දාමයක හරි පුරුක් කීපයක් තියෙනවනේ ආහාර දාමයක පුරුක් කීපයක් තියෙන පුරුක් පහක් ඕ ඊට වඩා වැඩි ගාණක් වෙන්න පුළුවන් කලාතුරකින් බොහෝ වෙට පහයි එතකොට මෙන්න මේ එක එක මට්ටමට හරිද මෙන්න මේ එක එක මට්ටමට අපි කියනවා පෝෂී මට්ටම් කියලා. හරි. ආහාර දාමේ තියෙන එක එක මට්ටම් වලට අපි කියනවා මොකක්ද? පෝෂී මට්ටම් කියලා. හරි. ඒකට ඊළඟ තරු ලකුණ දාලා ලියා ගන්න. ආහාර දාමයක පුරුක්. ආහාර දාමයක පුරුක්. පෝෂී මට්ටම් ලෙස पोषी मट्टम लेस आय की अंडको
ආහාර දාමයක පුරුක් පෝෂී මට්ටම් ලෙස පෝෂී මට්ටම් ලෙස පෝෂී මට්ටම් ලෙස හැඳින්වේ ආහාර දාමයක පුරුක් පෝෂී මට්ටම් ලෙස හැඳින්වේ හරිද එතකොට ඔය විදිහට පෝෂී මට්ටමක් කියන්නේ මොකක්ද කියලා හෙව්වොත් මේක ආහාර දාමයක පුරුමක් පුරුකක් ඇයි ළමයි පෝෂී මට්ටමක් කියලා කියන්නේ පෝෂී මට්ටම හරි අපි ඕක ඉගෙන ගන්නවා ඔය පිරමීඩ වලදී අපි ඕක හොඳින් තේරුම් ගන්නවා හරි මෙහෙම ශාකේ ඉඳන් එක එක මට්ටමට යද්දී ශක්තිය ඒ කියන්නේ යාට ගැළපෙන ශක්ති ප්‍රමාණයක් තියෙනවා මෙතන තිබ්බේ 100ක් නම් මෙතෙන් යද්දී ඒක 10ක් වෙනවා මෙතෙන් යද්දී 1ක් වෙනවා මෙතෙන් 0.1ක් වෙනවා මෙතෙන් 0.01ක් වෙනවා ශක්ති මට්ටම හරි ඔන්නෝ මට්ටම් අඩුවීමක් වෙනවා අපි ඒක මොනවාද පුරුක් පිරමීඩ වලදී හොඳ හරියටම ඉගෙන ගන්න හරි දැනට මතක තියාගන්න පෝෂී මට්ටමක් කියලා කියන්නේ ආහාර දාමයක පුරුක් කියලා හරිද ඊට පස්සේ තවත් කෙනෙක් මත යැපෙන කෙනෙක් විෂම පෝෂී හරි ඊට පස්සේ හතරවෙනි මේ සෝරි ඊළඟ එක්කෙනා තමයි වියෝජකයා වියෝජකයා කියලා කියන්නේ ඔය මෘතෝපජීවීnde කියන්නේ තව කෙනෙක් ජීර්ණය කරලා හරි ජීර්ණය කරලා තමන්ගේ ආහාරය සපය ගන්න කෙනාට අපි කියනවා වියෝජකයින් කියලා සරලව හරිද එතකොට පෝෂණ ක්‍රමයන් ඔන්නේ විදිහට අපි තුන් වර්ග තුනක් අඳුර ගන්නවා මොකද වර්ග තුන ස්වයං පෝෂී විෂම පෝෂී අවසාන එක්කෙනා जीवीन वर्ग तुम कोट्टास अंदर पलविनिकेना स्वयं पोषी देवनिकेना विषम पोषी तुंगिनिकेना वियोजके जीवीन वर्ग तुनाई कौरुंद स्वयं पोषीन विषम पोषीन सह वियोजक अरे स्वयं पोषीन विषम पोषीन सह अरे वियोजक अरे इट पश्चे अभी कथा करना वेनम स्वयं पोषीन गण अरे स्वयं पोषीन गण वेनम अरे स्वयं पोषी क्या ने कहूँ द स्वयं पोषी के लक्षण में තනිව ආහාර සපය ගන්න කෙනෙක් තමාගේ පෝෂණය තනිවම සපය ගන්න කෙනෙක්ට හරිද එතකොට සාමාන්‍ය ස්වයං පෝෂීන් කියන කෙනාට يعني වැඩිපුරම ස්වයං පෝෂීන් කියන කෙනාට අයිති වෙන්නේ ශාක විතරයි හරි මීට අමතරව හරි ඇල්ගී වර්ග හරිද මීට අමතරව ඇල්ගී වර්ග එතකොට සමහරක් බැක්ටීරියා වර්ග स्वयं पोषीन गणेट इति हरिद वाल दंडवा हरि नील हरित एल्गी किला खट्टिया किन हरित एल्गी हरित कोट वचने में तीन हरित किन कोलपाट तीन हरित कोट एयालट पुलवां प्रभा संश्लेषणे करन्न हरित कोट शाकात प्रभा संश्लेषणे स्वयं पोषणे वेनवा
रासायनिक शक्ति उपयोगी करगेन स्वयं पोषण पानी पोषण अरे तो मेन मेदेना पोषण उने प्रभा संश्लेषण मेदेना स्वयं पोषण उने प्रभा संश्लेषण तो प्रभा संश्लेषण स्वयं पोषण किए ना प्रभा स्वयं पोषी किया प्रभा स्वयं पोषी प्रभा संश्लेषण पोषण की प्रभा स्वयं पोषी ඊට පස්සේ මේ වගේ බැක්ටීරියා කියන්නේ රසායනික ශක්තියෙන් පෝෂණය වෙනට අපි කියනවා රසායනික ස්වයං පෝෂින් කියලා. හරි. රසායනික පෝෂණය වෙනට අපි කියනවා රසායනික ස්වයං පෝෂින් කියලා. හරි. මොනවද අපි කිව්වේ? පෝෂණ ක්‍රමය අනුව ජීවීන් වර්ග 3යි ස්වයං පෝෂී, විෂම පෝෂී සහ වියෝජකයි. එතකොට අපි දැන් කතා කරනවා කවුරු ගැනද? ස්වයං පෝෂීන් ගැන. හරි. ස්වයං පෝෂීන් ගැන. එතකොට ස්වයං පෝෂීන් කියලා කියන්නේ කවුද? ස්වයං පෝෂින් කියලා කියන්නේ කවුද? තනිව පෝෂණය සපය ගන්න කෙනා. තමාට අවශ්‍ය පෝෂණය තනිවම සපය ගන්න කෙනාට අපි කියනවා ස්වයං පෝෂියෙක් කියලා. හරි. එතකොට මේ වැදගත් පොයින්ට් ලියවේ කියලා මං හිතරන ඈ. හරි. ඇයි අපි වර්ගීකරණය කරේ පෝෂණ ක්‍රම අනුව වර්ගීකරණය කරේ තුන් කොටසකට? මොකද්ද කොටස් තුන? ස්වයං පෝෂින්, විෂම පෝෂින් සහ වියෝජකයන් කියන කොටස් තුන. හරි. ඊට පස්සේ අපි ස්වයං පෝෂින් ගැන කතා කරනවා. ස්වයං පෝෂින් කියලා කියන්නේ කවුද? තමාගේ පෝෂණය තනිවම සපය ගන්න අය. හරි. එතකොට ඒ සපය ගන්න අය කොටස් දෙකකට බෙදෙනවා. මොකද්ද කොටස් දෙක? ප්‍රභා ස්වයං පෝෂීන් සහ හරි රසායනික ස්වයං පෝෂී. හරි. ප්‍රභා ස්වයං පෝෂීන් සහ රසායනික ස්වයං පෝෂී. හරි. ප්‍රභා ස්වයං පෝෂීන් කියලා කියන්නේ කාටද? ප්‍රභා සංශ්ලේෂණයෙන් ස්වයං පෝෂණය වෙන අයට රසායනික ස්වයං පෝෂීන් කියලා කියනවා අපි. යාගාව තියෙන රසායනික ශක්තිය ස්වයං පෝෂණය වෙන අයට. හරිද? එතකොට ප්‍රභා ස්වයං පෝෂියයිට උදාහරණ විදිහට අපිට ලියන්න පුළුවන් කවුද? එයාට උදාහරණ විදිහට අපිට ලියන්න පුළුවා ශාක සහ හරි ඇල්ගී වර්ග. ශාක සහ ඇල්ගී වර්ග. හරිද? ඊපස්සේ රසායනික ස්වයං පෝෂින් වලට උදාහරණ විදිහට අපිට කතා කරන්න පුළුවන් බැක්ටීරියා. හරි. රසායනික ස්වයං පෝෂණ ලැබ උදාහරණ දෙකක් කතා කරන්න පුළුවන් බැක්ටීරියා. හරි. එතකොට ඔන්න ස්වයං පෝෂින් ගැන දැනගන්න. හරිද? ඊට පස්සේ අපි හිතන්න ඕන මේ ස්වයං පෝෂින් ආහාර දාමය කොතනද ඉන්නේ? හරි. ස්වයං පෝෂින් ආහාර දාමය කොතනද ඉන්නේ? හරි. කොතනද ඉන්නේ? ස්වයං පෝෂින් ආහාර දාමයේ කොයිද? ආරම්භක පුරුකේ ඉන්නේ. ස්වයං පෝෂින් ඉන්නේ කවුද? ආහාර දාමයේ ආරම්භක පුරුකේ. ඒ කියන්නේ හරි ආරම්භක පුරුකය කියන්නේ මොකද්ද? හරි. ඒ කියන්නේ යා නිෂ්පාදකයා කියන පුරුකේ ඉන්නේ. හරි. ස්වයං පෝෂින් ඉන්නේ කොහෙද? ආහාර දාමයේ නිෂ්පාදකයා කියන පුරුකේ. ඒකට ඊළඟ වැදගත් කම තමයි ආහාර දාමයේ නිෂ්පාදකයා වෙන්නේ අනිවාර්යයෙන්ම ස්වයං පෝෂී කියන අතන්දර. ඊළඟ වැදගත් කරු. ආහාර දාමයක නිෂ්පාදකයා වන්නේ අනිවාර්යයෙන්ම ස්වයං පෝෂකේ. හරි. ඊට පස්සේ අපි කතා කරනවා විෂම පෝෂීන් ගැන. හරි. ඊට පස්සේ අපි කතා කරනවා විෂම පෝෂීන් ගැන. හරි. එතකොට විෂම පෝෂීන් කියලා කියන්නේ කවුද? තමාගේ ආහාර තමන්ට නිපදව ගන්න බෑ. එයා මොකද කරන්නේ? වෙනත් කෙනෙක් ගත වෙනත් කෙනෙක් නිපදවන ආහාරයක් මත තමායා යෙදෙන්නේ. හරිද? එතකොට එයාල තව කෙනෙක් මත යැපෙනවනේ. ඒ හින්දා මෙයාලට වියෝජකයන් කියන නමට අමතරව තමනමක් දෙනවා මොකද්ද? යැපෙන්නන් කියයි. හරි. එයාට අපි වියෝජකයන් කියන නමට අමතරව තවනමක් දෙනවා යැපෙන්නන් කියයි. හරිද? ඊට පස්සේ අපි කතා කරන්නේ විෂම පෝෂීන් ගැන. නේද? ඒකට විෂම පෝෂී කිව්වේ කවුද? විෂම පෝෂී කියලා කියනවා තමාට ආහාර මේ සපයාගෙන තමාට ආහාර නිෂ්පාදනය කරගත නොහැකි. හරි. තමාට ආහාර නිෂ්පාදනය කරගත නොහැකි වෙනත් කෙනෙක් නිපදවන
ආහාරයක් මත යැපෙන කෙනෙක්ට හරි මොකක්ද තමාට ආහාර නිෂ්පාදනය කළ නොහැකි හරි තමාට ආහාර නිෂ්පාදනය කළ නොහැකි වෙනත් කෙනෙක් මත යැපෙන හරි වෙනත් කෙනෙක් මත යැපෙන ජීවීන්ට අපි කියනවා වියෝජකයින් කියලා වියෝජකිනේ විෂම පෝෂීන් කියලා හරි විෂම පෝෂීන් කියලා කියනවා හරිද එතකොට ඊළඟට අපි හිතන්න ඕන හරි මේ විෂම පෝෂී ආහාර දාමේ මොන පුරුක් කළද විෂම පෝෂීන් කියන කට්ටිය අයිති වෙන්නේ නැත්තේ ආහාර දාමේ පළවෙනි පුරුකට විතරයි ඉතින් එහාට තියෙනවා යැපෙන්නම් කියලා ඉන්න හැම පුරුකටම ඒ කියන්නේ ප්‍රාථමික යැපෙන්නම් ද්විතීක යැපෙන්නම් තෘතීක යැපෙන්නම් චතුර්ථ යැපෙන්නම් පහකිද පංචක යැපෙන්නම් හරි ඔන්න ඔය කියන හරිද හැම පුරුකටම හැම යැපෙන්නෙක්ටම මෙන්න මේ කියන්නේ විෂම පෝෂියා අයිති වෙන්න පුළුවන් හරිද විෂම පෝෂියා අයිති ඒතකොට ඊළඟ වැදගත් කරුණ තමයි හරි ඊළඟ වැදගත් කරුණ තමයි විෂම පෝෂීන් කියන කට්ටිය හරි විෂම පෝෂීන් කියන කට්ටිය හරිද ආහාර දාමේ ප්‍රාථමික යැපෙන්නන්ට අයිති වෙන්න පුළුවන් ආහාර දාමේ ද්විතීක යැපෙන්නන්ට අයිති වෙන්න පුළුවන් ආහාර දාමේ තෘතීක යැපෙන්නන්ට අයිති වෙන්න පුළුවන් හරි ඔහොම ආහාර දාමේ යැපෙන්නන් කියන කොටසට අයිති වෙන්න පුළුවන් හරිද එතකොට එහෙම කියද්දි හරිද එහෙම කියද්දි ඔලුවට වැටෙන්න ඕන තවත් කාරණයක් විෂම් පෝෂින් කියන්නේ මස් කන සතුන් විතරක් නෙවෙයි නේ ශාකයක් ආහාරයට ගන්න කෙනත් කවුද විෂම් පෝෂින් දැන් මාත් ශාකයක් නේ ආහාරයට එතකොට මාත් විෂම් පෝෂක මට ආහාර නිපදීම හැකියාවක් නැහැ ශාකයට ආහාර නිපදීම හැකියාවක් තියෙන හිඳ ශාකයට ආහාරයට ගන්න එක තමයි මාත් කරන්නේ එතකොට මාත් විෂම පෝෂී නේ එතකොට මේ ආහාර දාමේ ප්‍රාථමික යැපෙන්නා කියන විෂම පෝෂියා මොකද්ද වෙන්නේ එයා අනිවාර්යෙන්ම ශාකයක් මත යැපෙන ශාක භක්ෂකයෙක් වෙන්න ඕනේ නේ ඔවුනේ මෙම නිෂ්පාදකයට ප්‍රාථමික යැපෙන්නා කියන ශාකයට ආහාරයට ගන්න කෙනා එතකොට අනිවාර්යෙන්ම ශාක භක්ෂකයෙක් වෙන්න ඕනේ හරි එතනින් එහාට ඉන්න කට්ටිය මාංශ භක්ෂක හෝ ඒ කියන්නේ මේ ඕන කෙනෙක් හරි මාංශ භක්ෂක වෙන්නත් පුළුවන් සර්ව භක්ෂක වෙන්නත් පුළුවන් මෙයත් ශාක භක්ෂක හෝ සර්ව භක්ෂක වෙන්න පුළුවන් හරි ශාක භක්ෂක හෝ සර්ව භක්ෂක වෙන්න පුළුවන් හරිද ඊට පස්සේ අවසාන කෙනා හරි අවසාන කෙනා කවුද වියෝජකයින් හරි අවසාන කෙනා වියෝජකයින් හරි දැන් වියෝජකයින් කරන්නේ මොකද්ද වියෝජකයින් කරන්නේ හරි අපේ මරුණාම ජීවියෙක් මරුණාම ඒ ජීවියා මත ක්‍රියාත්මක වෙලා ජීවියාව දිරාපත් කරන එකනේ ඔය සරලව කිව්වා හරි ඇත්තටම කිව්වොත් මොකද්ද වෙන්නේ හරි අපි දන්නවා හරි අපි පළවෙනි පාඩමේ ඉගෙන ගත්තානේ මේ මොකද්ද 10 වසර පළවෙනි පාඩමේ ඉගෙන ගන්නවා හරි අපේ ඇඟ හැදෙන්නේ කොහොමද ඇඟ හැදෙන්නේ මොනවද ඕනි උනේ යම් යම් වූ කාබනික ද්‍රව්‍ය නේ කාබෝහයිඩ්‍රේට එතකොට නියුක්ලියක් අම්ල ඊට පස්සේ මොනවද තව ප්‍රෝටීන නේද ප්‍රෝටීන ඔන්න ඔය වගේ දේවල් තමයි අපේ ඇඟ හැදෙන්නේ එකතු වෙච්ච කාබනික සංයෝග. එතකොට ඒ කාබනික සංයෝග අපේ ඇඟේ තියෙන මොනවා විදිහටද? ඉතාමත් සංකීර්ණ අණු විදිහට තියෙන්නේ. හරිද? ඉතාමත් සංකීර්ණ අණු විදිහට තමයි අපේ ඇඟේ තියෙන්නේ. එතකොට ඔය බැක්ටීරියා කරන්නේ අපේ ඇඟේ ඔය සංකීර්ණ බැක්ටීරියා නෙමෙයි. මොකද කවුද මෘතෝපජීවීන් කරන්නේ වියෝජකයින් කරන්නේ අපේ ඇඟේ තියෙන ඒ සංකීර්ණ කාබනික සංයෝග සරල කාබනික සංයෝග බවට පත් කරන එක තමයි කරන්නේ. හරි එහෙම සරල කාබනික බව සංයෝග බවට පත් කරමින් එයාලා ඒවා ආහාරයට අරගන්න. හරිද? මොකද්ද? සංකීර්ණ කාබනික සංයෝග සරල කාබනික සංයෝග බවට පත් කරමින් හරිද? එයාලා ඒව මත යැපෙනවා වියෝජකයින් කියන කට්ටිය. හරිද? ඊළඟට අපි කතා කරන්නේ කවුද? වියෝජකයින් ගැන හරි ඊළඟට කතා කරන්නේ වියෝජකයින් ගැන එතකොට වියෝජකයින් හරි වියෝජකයින් මොකද කරන්නේ වියෝජකයින් කරන්නේ හරි මොනාගේද එක්කෝ මල ජීවි දේහවල හරිද ඒ කියන්නේ අපි මැරිච්ච දේහවල එහෙම නැත්නම් මල ද්‍රව්‍යවල හරි එහෙම නැත්නම් මල ද්‍රව්‍යවල තියෙන කාබනික සංයෝග සරල සංයෝග බවට පත් කරන එක තමයි මෘතෝපජීවීන් කරන්නේ
හරි මුතෝපු ජීවින් ඒ කියන්නේ වියෝජකයෙන් කරන්න හරිද වියෝජකයෙන් කාර්යය මොකක්ද එයා එක්කෝ මල ජීවී දේය කියන්නේ මැරිච්ච ජීවී දේය ඒව මත හෝ හරි ඒව මත හෝ එයා යැපෙනව තාමුණා මතද මල ද්‍රව්‍ය මත ජීවින්ගේ ශරීර වලින් පිටවෙන මල ද්‍රව්‍ය මත යැපිලා හරිද ඒ වගේ තියෙන සංකීර්ණ කාබනික සංයෝග එව හැදිලා තියෙන සංකීර්ණය සංකීර්ණ කාබනික සංයෝග මොකද කරන්න මෙයා සරල කාබනික සංයෝග බවට පත් කරනවා හරි සංකීර්ණ කාබනික සංයෝග සරල කාබනික සංයෝග බවට පත් කරනවා හරි සරල කාබනික සංයෝග බවට පත් කරනවා ඔන්න ඔය විදිහට කරන කෙනාට අපි කියනවා වියෝජකයා කියලා මත් කරලා තමයි පෝෂණයේ අවසානයේ අ르ගන්. එතකොට එයාට අපි කිව්වා වියෝජකයෙන් කියලා. එතකොට වියෝජකයෙන් අයිති වෙන මොන පුරුකට ආහාර දාන්නේ? වියෝජකයා අයිති වෙන්නේ ආහාර දාමයක් ගත්තොත් ආහාර දාමය අවසාන පුරුකට. හරි. අවසාන පුරුකට තමයි වියෝජකයා අයිති වෙන්නේ ආහාර දාන. හරි. අවසාන පුරුකට. හැම වෙලේම අවසාන පුරුකේ කවුද වියෝජකයෙක් ඉන්නවාම කියලා මේ කතාවක් නැහැ. හරි. ආහාර දාමය හරි. එතකොට අපි කීකී හිටියේ මොකද්ද දැන් වියෝජකයෙන් ගැන අවසානයේ කීකී හිටියේ නේ එතකොට වෙන්න පුළුවන් මොකද්ද වියෝජකයෙන් ආහාර දාමයේ අවසාන පුරුක වියෝජකයෙක් වෙන්න පුළුවන් වෙන සිද්ධියක් වෙන්න බෑ හරිද ඔය විදිහට අපි එතකොට වියෝජකයෙන් කියන කොටස ගැන කතා කරලා ඉවර කරනවා මේවා සරල දේවල් පොඩි පන්තිරි දිගෙන ගත්ත සරල දේවල් හරි වෙනමුකුත් විශේෂයෙන් ඉගෙන ගන්න කියලා දැන් මේ දේවල් වල හරිද ඊට පස්සේ අපි ඔය දැන් අපි කියනවනේ ආහාර ගලා යනවා කියලා පරිසර පද්ධතියක් තුල මේ පරිසර පද්ධතියක් තුල ආහාර ගලා යෑමක් සිද්ධ වෙනවා පෝෂණය ගලා යෑම හරිද ඒ පෝෂණය ගලා යන්නේ කොහොමද පෝෂණය ගලා යන්නේ එක පෝෂී මට්ටමක ඉඳලා තවත් පෝෂී මට්ටමක හරිද ඔන්න ඔය පෝෂණය ගලා යන මට්ටම් වලින් හදපු හරිද මනායන මට්ටම් වලින් හදපු රූප සරහන් වර්ගයක් තියෙන අපි ඒවට කියනවා හරි පිරමීඩ කියලා. කියන්නේ ශක්තිය ගලා යන විදිහ තමයි පිරමීඩ වල තියෙන්නේ. හරි. ශක්තිය ගලා යන විදිහේ පිරමීඩ වල තියෙන්නේ. හරිද? එතකොට එතනදි කරන්නේ හරි ඒ දැන් අපි ඒවා ගැන ඉගෙන ඉතින් වර්ග තුනක් තියෙනවා. ඒවා ගැන වෙන වෙනම ඉගෙනද්දී ඔයාලට හොඳට තේරෙනවා. හරි. එතකොට මේ මොකද පිරමීඩය පිරමීඩත් පටන් ගන්න. හරිද? ආහාර දාම විදිහටමයි. හරි. ඔය පිරමීඩයකුත් අනිවාර්යෙන් පටන් ගන්න ඕන නිෂ්පාදකයෙක්ගේ නිෂ්පාදකයෙක්ගෙන් පටන් ගන්න තමයි ඊට පස්සේ ඉහළට යන්නේ. හරි නිෂ්පාදකයෙක්ගෙන් පටන්ගෙන ඊට පස්සේ ඉහළට යන්නේ. හරි එතකොට කියනවා මේ පිරමීඩයක් විදිහට නිර්මාණය කරන එක නිර්වචනයක් දෙනවා. හරි මොකද්ද මේ පරිසර මොකද්ද පද්ධතියක පරිසර පද්ධතියක හරි මොකද්ද පෝෂී එක් පෝෂී මට්ටමක හරි එක් එක් පෝෂී මට්ටම් දැන් පෝෂී මට්ටම් තියෙනවා. හරි පාරිසරික පද්ධති වල පෝෂී මට්ටම් තියෙනවා නිෂ්පාදකයා ඉන්නවා නිෂ්පාදකයන් පස්සේ ප්‍රාථමිකයා පේන්නට එනවා ප්‍රාථමිකයා පේන්නට පස්සේ ද්විතීකයා පේනවා ද්විතීකයා තෘතීකයා පේන ඔහොමම යනවානේ පෝෂණ මට්ටමේ පෝෂණ මට්ටමට මේ පෝෂණ මට්ටමේ පෝෂණ මට්ටමට ඔන්න ඔය විදිහට ගමන් කරනවා හරි ඔන්න ඔය විදිහට ගමන් කරන පෝෂණ මට්ටම් වල හරි පෝෂණ මට්ටම් වල පළවෙනි එක හරි එක එක පෝෂණ මට්ටමේ ජීවීන් සංඛ්‍යාව කොච්චරද පළවෙනි ආකාරය හරි පළවෙනි ප්‍රස්තා මේ පිරමීඩ වර්ගයෙන් අපි ලියනවා එක එක පෝෂණ මට්ටම් වල ජීවී සංඛ්‍යාව කොච්චරද කියලා හරි දෙවෙනි එකෙන් ලියනවා එක එක ශක්ති මට්ටම් වල ඉන්න ජීවීන්ගේ හරි දෙවෙනි එකේ අපි ලියනවා එක එක ශක්ති මට්ටම් වල ඉන්න ජීවීන්ගේ ජෛව ස්කන්ධය කොච්චරද එයාලගේ ජෛව ස්කන්ධය කොච්චරද හරි ඊට පස්සේ තුන්වෙනි ආකාරයෙන් තුන්වෙනි පිරමීඩ වර්ග වලින් අපි ලියනවා හරි මෙයාලගේ ශක්තිය ගලා යන ශක්තිය කොච්චරද ශක්ති ප්‍රමාණය කොච්චරද කියලා කියන්නේ ශක්ති සම්බන්ධතාවය කොහොමද කියලා අපි තුන්වෙනි පිරමීඩ වර්ගයෙන් කියනවා හරිද එතකොට දැන් පිරමීඩයක් කියන එක නිර්වචනය කරන්න ඕනනේ මේ පිරමීඩයක් කියන එක නිර්වචනය කරන්න කොහොමද අපි ඒක නිර්වචනය කරන්නේ හරි යම් පරිසර පද්ධතියක හරිද යම් පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල හරිද යම් පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල හරි
සිටින ජීවීන් සංඛ්‍යාව ප්‍රමාව ජෛව ස්කන්ධය හෝ ශක්ති මට්ටම් අතර සම්බන්ධතාවය හරිද මොකද අපි කියන්නේ යම් පරිසර පද්ධතියක යම් පරිසර පද්ධතියක හරි පෝෂී මට්ටම් වල හරි යම් පරිසර පද්ධතියක පෝෂී මට්ටම් වල හරි පළවෙනි එක ජීවීන් සංඛ්‍යාව ප්‍රමාවක් ජෛව ස්කන්ධය ප්‍රමාවක් ශක්ති සම්බන්ධය කියන තුන ප්‍රස්තාරිකව නිරූපණය කරන මොන විදියටද ප්‍රස්තාරිකව නිරූපණය කරන රූප සරහන්ට අපි කියනවා පිරමීඩයක් කියලා හරි මොකද්ද පිරමීඩයක් කියලා කියන්නේ පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල ජීවීන් සංඛ්‍යාව කමාවක් ජෛව ස්කන්ධය කමාවක් ශක්ති සම්බන්ධතාවය කියන තුන ප්‍රස්තාරිකව නිරූපණය කරන සටහනට අපි කියනවා පිරමීඩයක් කියලා. නායත් කියනවා හරි. යම් පරිසර පද්ධතියක හරි යම් පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල හරි යම් පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල ජීවීන් සංඛ්‍යාව හරි ඊට පස්සේ ජෛව ස්කන්ධය කොච්චරද ජෛව ස්කන්ධය ඊට පස්සේ ශක්ති සම්බන්ධතාවය ප්‍රස්තාරිකව නිරූපණය කරන ශක්ති සම්බන්ධතාවය ප්‍රස්තාරිකව නිරූපණය කරන රූප සරහන් අපි කියනවා පිරමීඩයක් කියලා හරි පිරමීඩයක් කියලා කියනවා එතකොට දැන් අපි කියනවනේ ඕවට තමයි පිරමීඩයක් කියලා කියන්නේ එතකොට එක් එක් ශක්ති මට්ටමේ ඉන්න ජීවීන් සංඛ්‍යාව නිරූපණය කරන පිරමීඩයට අපි කියනවා සංඛ්‍යාංග පිරමීඩ සංඛ්‍යාංග පිරමීඩ කියලා කියනවා හරි එක් එක් ශක්ති මට්ටමේ ඉන්න ජීවීන් සංඛ්‍යාව සංඛ්‍යා පිරමීඩ හරි ජීවීන් සංඛ්‍යාව සංඛ්‍යාංග නෙමෙයි සංඛ්‍යා පිරමීඩ කියලා කියනවා හරි ඊට පස්සේ ජෛව ස්කන්ධ නිරූපණය කරන පිරමීඩ වලට කියන මොකන්ද අපි ජෛව ස්කන්ධ පිරමීඩ කියලා ජෛව ස්කන්ධ පිරමීඩ කියලා කියනවා ඊට පස්සේ ශක්ති සම්බන්ධතාවය නිරූපණය කරන පිරමීඩ වලට කියනවා ශක්ති පිරමීඩ කියලා. හරි. එතකොට පිරමීඩයක් කියලා කියන්නේ මොකද්ද? පිරමීඩයක් කියලා කිව්වේ හරි යම් පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල ජීවීන් සංඛ්‍යාව එහෙමත් නැත්නම් ජෛව ස්කන්ධය එහෙමත් නැත්නම් ශක්ති සම්බන්ධතාවය නිරූපණය ප්‍රස්තාරිකව නිරූපණය කරන රූප සටහන. ඒකට තමයි අපි කිව්වේ පිරමීඩයක්. එතකොට පිරමීඩ වර්ග 3යි. මෙන්න මේ ක්‍රමතු දාන දේ අනුව පිරමීඩට අපි දාන්නේ මොකක්ද? හරි. දැන් පිරමීඩයක් මෙහෙම තියෙද්දි හරි. මේ පිරමීඩේ අපි දාන්නේ ජීවීන් සංඛ්‍යාව. මෙතන 5යි, මෙතන 3යි, මෙතන 2යි, මෙතන 1යි. ජීවීන් සංඛ්‍යාවද. ඊට පස්සේ අපි දාන්නේ යාලගේ ස්කන්ධය. කිලෝග්‍රෑම් 5 10 එහෙම ස්කන්ධයද. හරි. ඊට පස්සේ අපි දාන්නේ යාලගේ ශක්ති සම්බන්ධය. මෙතන ඉඳන් ජූල් 1000යි. ඊට පස්සේ ජූල් 100යි, ජූල් 10යි. ශක්ති සම්බන්ධතාවයද. ඔන්නයි කියන දේ මත පිරමීඩ වර්ග 3යි. හරි. මේ විදිහට ජීවීන් සංඛ්‍යාව දානවා නම් ඒක සංඛ්‍යා පිරමීඩයක්. ජෛව ස්කන්ධය දානවා නම් ඒක ජෛව ස්කන්ධ පිරමීඩයක්. හරි. ඊට පස්සේ ශක්ති සම්බන්ධතාවය දානවා නම් ඒක ශක්ති පිරමීඩයක්. හරි. ශක්ති පිරමීඩයක්. හරිද? ඔන්න ඔය ටිකක් ඉක්මනට නෝට් කරගන්න. හරි. ඉක්මනට නෝට් කරගන්න. හරි. ලිව්වද හැමෝම මොකද්ද පිරමීඩයක් කියන්නේ කියලා? ඒක කියවන්න ඕනද? කියන්න ඕනද? පිරමීඩයක් කියන්නේ මොකද්ද කියලා ලිව්වද? මොකද්ද පිරමීඩයක් කියලා කියන්නේ? පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටමම් වල එක් එක් පෝෂී මට්ටම් වල පරිසර පද්ධතියක එක් එක් පෝෂී මට්ටම් වල හරි එක් එක් පෝෂී මට්ටම් වල ජීවීන් සංඛ්‍යාව ඊට පස්සේ ජෛව ස්කන්ධ ප්‍රමාණය ඊට පස්සේ ශක්ති සම්බන්ධතාවය ප්‍රස්තාරිකව නිරූපණය කරන ප්‍රස්තාරික නිරූපණය කරන රූප සරහනට අපි කියනවා පිරමීඩයක් කියලා. හරි. එතකොට පිරමීඩ වර්ග 3යි. මොනවාද වර්ග 3? සංඛ්‍යාංග පිරමීඩ, ඊට පස්සේ ජෛව ස්කන්ධ පිරමීඩ, ඊට පස්සේ ශක්ති පිරමීඩ. හරි. සංඛ්‍යාංග පිරමීඩ වල මොනවාද අපි ලියන්නේ? ජීවීන් සංඛ්‍යාව කොච්චරද? එක් එක් මට්ටමට යද්දී ජීවීන් සංඛ්‍යාව කොච්චරද? ජීවීන් කී දෙනෙක් ඉන්නවද? ඒ ශක්ති මට්ටම. හරි. පස්සේ දෙවෙනි එක මොකද්ද? ජෛව ස්කන්ධ. ඒකෙදි මොකද අපි කරන්නේ? එක් එක් ශක්ති මට්ටමේ ජෛව ස්කන්ධය කොච්චරද? හරි.
පස් තුන්වෙනි එක මොකද්ද ශක්ති සම්බන්ධය එතකොට එක් එක් ශක්ති මට්ටමේ ශක්තිය කොච්චරද 15 එකේ කීයද ඊට උඩින් එකේ කීයද අන්න ඒක දාන එක තමයි ශක්ති පිරමීඩ කියලා අපි කියන්නේ හරිද එතකොට අපි ඉස්සෙල්ලාම කතා කරමු මාතෘකාව දාගන්න හරි සංඛ්‍යා පිරමීඩ කියන එක ගැන හරි සංඛ්‍යා පිරමීඩ කියන එක ගැන සංඛ්‍යා පිරමීඩ කියන එක ගැන හරි එතකොට සංඛ්‍යා පිරමීඩ වල මොනවද අපි ලියන්නේ සංඛ්‍යා පිරමීඩ වල මොනවද අපි ලියන්නේ එක් එක් ශක්ති පෝෂණ මට්ටමේ ඉන්න එක් එක් පෝෂණ මට්ටමේ ඉන්න ජීවීන් සංඛ්‍යාව කොච්චරද කියලා තමයි අපි ලියන්නේ හැබැයි ඔතන පොඩි කොන්දේසියක් තියෙනවා මොකද්ද කොන්දේසිය හරි හිතන්නකෝ අපි ඔය රූප සරහන අඳිද්දි හරි රූප සරහන අඳිද්දි ඔන්න අපි පරිසර පද්ධතියක් අරගන්නවා ඒ පරිසර පද්ධතියට සීමාවක් දෙන්නේ නැහැ අපි කොතනින්ද ඉවර වෙන්නේ කියලා කිලෝමීටර් 5කින්ද 10කින්ද කියලා සීමාවක් දෙන්නේ නැහැ හරි කිලෝමීටර් 5කින් එතකොට හරි අපි ඔන්න නිෂ්පාදකේ කියන්නේ ශාක නිෂ්පාදකෙන් ඉන්න ප්‍රමාණය අපි කිලෝග්‍රෑම් 5 මේ කිලෝ වර්ග කිලෝමීටර් 5ක විතර මන නිෂ්පාදකෙන් කියන්නේ ශාක 1000ක් තියෙනවා කියලා කියනවා හරි ඊට පස්සේ දෙවෙනි මට්ටමට යද්දී අපි කියනවා ප්‍රාථමික කියන්නේ ශාක භක්ෂයෙන් ගත්තාම ශාක භක්ෂයෙන් ඔන්න 1 කිලෝමීටර් 5ම මන 800යි ඊට පස්සේ මොකද කරන්නේ ඊළඟ කවුද ද්විතීක යැපෙන්න අපි ඒකම හිනම් කිලෝමීටර් 10ක විතර වර්ග කිලෝමීටර් 10. එතකොට එයා එතකොට එයා ලයිඩි 1000ක් විතර. එතකොට අහපවර එක වෙනස් වෙනවා. එතකොට මොකද වෙන්නේ? පිරමීඩ යන්නේ මේක වෙනම හැඩයක් ගන්න. ඒ හින්දා අපි ඔය මේකට දාන්නේ කොච්චර ඉඩ ප්‍රමාණයකද කියලා කොන්දේසියක් දාගන්නවා. හරි. කොච්චර ඉඩ ප්‍රමාණයක ඉන්න ජීවීන් සංඛ්‍යාවද? කොන්දේසිය තමයි. හරි. අපි මේකට දාන්නේ වර්ග මීටර් එකක කොච්චර ජීවීන් සංඛ්‍යාවක් ඉන්නවද කියන එක. හරිද? අපි මේකට දාන්නේ වර්ග මීටර් එකක සිටින ජීවීන් සංඛ්‍යාව. හරි. වර්ග මීටර් එකක ඉන්න ජීවීන් සංඛ්‍යාව කීයද කියලා තමයි අපි මේක දාන්නේ. හරි. එතකොට මෙන්න මේ සංඛ්‍යා පිරමීඩ. හරිද? මෙන්න මේ සංඛ්‍යා පිරමීඩ ආකාර දෙකකට නිර්මාණය වෙන්න පුළුවන්. හරි සංඛ්‍යා පිරමීඩ ආකාර දෙකකට නිර්මාණය වෙන්න පුළුවන්. මේ තියෙන්නේ එක ආකාරයක්. හරි මේ තියෙන්නේ අනිත් ආකාරය. ඒ කියන්නේ ඒවා උඩුකුරු පිරමීඩ වෙන්නත් පුළුවන්. ඒවා යටිකුරු පිරමීඩ වෙන්නත් පුළුවන්. හරි ඒවා උඩුකුරු පිරමීඩ වෙන්නත් පුළුවන්. යටිකුරු පිරමීඩ වෙන්නත් පුළුවන්. හරිද? දැන් බලමු කොහොමද සංඛ්‍යාංක පිරමීඩයක් අඳින්නේ කියලා. හරි කොහොමද සංඛ්‍යාංක පිරමීඩයක් අපි අඳින්නේ කියලා. හරිද? මොකක්ද අපි මතක තියාගන්න ඕන? සංඛ්‍යාංක පිරමීඩයක සංඛ්‍යා පිරමීඩයක අපි දාන්නේ ජීවීන් සංඛ්‍යාව කොච්චර ප්‍රමාණයක් ඉන්නද? වර්ග මීටර් එකක කොච්චරක් ඉන්නවද කියන එක තමයි අපි දාන්නේ. හරි වර්ග මීටර් එකක කොච්චරක් ඉන්නවද කියන එක තමයි අපි දාන්නේ. හරි. එතකොට අපි මොකද කරන්නේ හරි ඉස්සෙල්ලාම අපි පාදම කියන්නේ පිරමීඩේ පටන් ගන්න එක පාදම අනිවාර්යෙන් මොකද්ද වෙන්න ඕන පාදම අනිවාර්යෙන් නිෂ්පාදකයක් වෙන්න ඕන පාදම අනිවාර්යෙන් නිෂ්පාදකයක් වෙන්න හරි අපි හිතුවත් එහෙම නිෂ්පාදකෙන් අපිට වර්ග මීටරයකින් නිෂ්පාදකයෙන් ගණන් ගණන් කරනවා හරි ඒ ගණන් කරලා 10 කියලා හිතන්න 10යි නම් 1 එක කෙනෙක්ට 1 සෙන්ටිමීටර දිග සෙන්ටිමීටර 10ක් දුරින් මේක අඳිනවා මේ පස්පාරේ අඳිනවා හරි ඊට පස්සේ අපි කියනවා දෙවෙනි එක්කෙනා ශාක භක්ෂක ඉන්නවා ඒ පරිසර පද්ධතිය දැන් එක පරිසර පද්ධතියක් අරගන්න ඕන හරි එක පරිසර පද්ධතියක් අරගෙන නිෂ්පාදකයේ ශාකයේ කියන්නේ 10 දෙනෙක් ඉන්නවා හරි ඊට පස්සේ ශාක භක්ෂකයෙන් ගත්තාම එයාලා 8 දෙනෙක් ඉන්නවා හරි ශාක භක්ෂකයෙන් ගත්තාම 8 දෙනෙක් ඉන්නවා ඊට පස්සේ මේ ශාක භක්ෂකයෙන් ආහාරයට ගන්න ජීවීන් තව 5 දෙනෙක් ඉන්නවා. හරි. එතකොට මේක සෙන්ටිමීටර 5යි. හරි. ඊට පස්සේ ඒ කට්ටියත් ආහාරයට ගන්න තව දෙන්නෙක් ඉන්නවා. හරි. අවසානයේ යාවත් ආහාරයට ගන්න තව එක්කෙනෙක් ඉන්නවා. හරි. ඔන්න ඔය විදිහට හරි වර්ග මීටරයකින ජීවීන් සංඛ්‍යාව. හරි.
वर्ग मीटर जीवी संख्या निरूपण संख्या संख्या पिरामिड अरे हम वाले अच्छुपतर अरे अच्छुपत हाँ अरे वाले अच्छुपते अरे उदाहरण देख मरग अरे बल उन्न तो पिरामिड संख्यांग पिरामिड तमा मेती ने संख्यांग पिरामिड एतकोट हरि ओन्न पादम मेती ने पामे उडुकुरु पिरामिड हरि पादम इन्ने कौद निष्पादकी के कियन्ने मोना हरि शाक हरि ईट पस्से ओन्न एयाला कोच्चरक इंदला तीनवद 1000ක් තිබිලා තියෙනවා ඒ වර්ග මීටරයක නිෂ්පාදකෙන් 1000ක් ඉඳලා තියෙනවා හරි ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ ඊට පස්සේ ප්‍රාථමිකය පෙන්න ඒ කියන්නේ මේ ශාකාහාරයට ගන්න පළඟැටියෝ 200ක් ඉඳලා තියෙනවා හරි අවසානයේ ඒ පළඟැටියන් ආහාරයට ගන්න ඇටි කුකුළු හරි එයාලා 30 දෙනෙක් ඉඳලා තියෙනවා හරි ඊපස්සේ ඒ 30 දෙනා ආහාරයට ගන්න තෘතියක පෙන්න කියන්නේ උකුස්සෝ 3 දිනක ඉඳලා තියෙනවා එතකොට මේක උඩුකුරු සංඛ්‍යාංග පිරමීඩය හරි ඊට පස්සේ ඊළඟට මේ මොකද්ද මේක මේක යටිකුරු සංඛ්‍යාංග පිරමීඩයක් බලන්න ප්‍රාථමික දැන් පාදමෙන් තමයි අපි ආරම්භ කරන්නේ හරි ඔන්න ඒ පරිසරය ගත්තාම මොකද වෙලා තියෙන්නේ නිෂ්පාදකෙන් එක්කෙනා ඉඳලා තියෙන්නේ කවුද පොල් පොල් ගාසකෙන් නිෂ්පාදකයා හරි ඊපස්සේ යාව ආහාරයට ගන්න කෘමියන් 8 දෙනයි පොල් කෘමිනියෝ 8 දෙනයි ඒතර ප්‍රාථමිකය අපි හරි ඊට පස්සේ කෘමියාව ආහාරයට ගන්න කෘමි පරපෝෂිතය කියන්නේ කෘමියාව ආහාරයට ගන්න කට්ටිය කුරුම් ප්‍රමිපෝෂිතය කෘමි පරපෝෂිතය කියලා කියන්නේ කෘමියෙක්ව ආහාරයට ගන්න කියන. එතකොට එයාලා තිතිය කිය අපෙන්නම් එයාලා 23යි. හරිද? ඔන්න ඔය විදිහට හරි සංඛ්‍යා පිරමීඩ කියන එක අපිට දේසියෙන්ම අඳින්න පුළුවන්. හරි? සංඛ්‍යා පිරමීඩ කියන එක දේසියෙන්ම අඳුර ගන්න අඳින්න පුළුවන්. හරි? ඊට පස්සේ හරිද? දැන් සංඛ්‍යා පිරමීඩ වර්ග දෙකයි. හරි? වර්ග දෙක උඩුකුරු යටිකුරු ඒ දෙක ඔයාලා අඳින්න ඕන. නේ? සංඛ්‍යා පිරමීඩ වර්ග දෙකයි උඩුකුරු යටිකුරු ඒ දෙක ඔයාලා අඳින්න ඕන. හරි. ඒ වඳින් ඉඩ තියන්න. ඒවට වෙලා බෑ කරන්න ඕනේ අපි. හරි. ඊට පස්සේ අපි කතා කරනවා හරි. ජෛව ස්කන්ධ කියන්නේ මොනවද කියලා. ජෛව ස්කන්ධ පිරමීඩ. හරි. ජෛව ස්කන්ධ පිරමීඩ වලට යන්න කලින් මොකක්ද මේ ජෛව ස්කන්ධය කියලා දැනන් ඉන්න එපැයි. නේ. ජෛව ස්කන්ධ පිරමීඩ වලට යන්න කලින් අපි දැනන් ඉන්න ඕන මොකක්ද ජෛව ස්කන්ධය කියන්නේ කියලා. හරිද? ජෛව ස්කන්ධ සරලව කිව්වොත් එහෙම ජෛව ස්කන්ධය කියලා කියන්නේ ජීවී දේහක ස්කන්ධ. හැබැයි අපි 요거 නිර්වචනය කරනවා හරි ජෛව ස්කන්ධය කියන එක නිර්වචනය කරනවා ජීවී දේහයක හරි ජීවී දේහයක පවතින කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය. කාබනික ද්‍රව්‍ය කොච්චරක් තියෙනවද කියන එක තමයි ජෛව ස්කන්ධය කියලා කියන්නේ. ඒ ජෛව ස්කන්ධය කියන්නේ නිර්වචනය කරනකොට කොහොමද දේහයක පවතින කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය. හරි දේහයක පවතින කාබනික ද්‍රව්‍ය ප්‍රමාණයට අපි කියනවා ජෛව ස්කන්ධය කියලා. හරි. එතකොට දැන් හරි අපි මේකත් එක් පරිසර පද්ධතියක් අරගෙන අපි මේකත් අඳින්නේ නේද? මේකත් අපි එක පරිසර පද්ධතියක් අරගෙන අඳින්නේ. එතකොට ඔය කාබනික ද්‍රව්‍ය ස්කන්ධේ කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය කියන්නේ ජෛව ස්කන්ධය කියන එක මනින්දි. මෙතනදිත් ආය ආර ප්‍රශ්න එනවා. මොකක්ද ආය ආර ප්‍රශ්නේ? මෙයා මනින්නේ කොච්චර ඉඩ ප්‍රමාණයකටද කියන ප්‍රශ්නය ආය එනවා. හරි? හරි. එතකොට අපි කියනවා මොකක්ද? හරි අපි කියනවා හරි මේ ජෛව ස්කන්ධය අපි මනින්නේ කොච්චර ජෛව ස්කන්ධ ප්‍රමාණයක් තියෙනවද කියලා අපි මනින්නේ හරි වර්ග මීටරයක හරිද වර්ග මීටරයක එතකොට ඒ කොන්දේසියට අමතරව හරි ඒ කොන්දේසියට අමතරව හරි තවත් කොන්දේසියක් තියෙනවා මොකක්ද මේක මනින්නේ අවුරුද්දකට හරි අවුරුද්දකට හරි වර්ග මීටරයක කොච්චර ජෛව ස්කන්ධ ප්‍රමාණයක් තිබ්බද? ඒකට සාමාන්‍යයෙන් අපි ස්කන්ධේ මයින් මොනවාගෙද? කිලෝග්‍රෑම් වලින් නේ. සාමාන්‍යයෙන් ස්කන්ධේ මයින් කිලෝග්‍රෑම් වලින්. හැබැයි මෙතනදී ඒක මනින්න මොනවාගෙද? මෙතනදී ඒක මනින්නේ ග්‍රෑම් වලින්. හරි. ග්‍රෑම් වලින්. එතකොට අවුරුද්දකට
वर्ग मीटर एक कोच्चर ग्राम प्रमाण जैव स्कंदे तिब्बद जैव स्कंदे तिब्बद जैव स्कंद पिरमीड वेल दान अरे ये तो अभी मैं एक के लिए ना वा अरे अवरुद्ध करके ये की ने किंग वाई आर मैं एक अवरुद्ध कट वर्ग मीटर एक कोच्चर ग्राम प्रमाण अरे अवरुद्ध कट वर्ग मीटर एक कोच्चर ग्राम प्रमाण जैव स्कंदे तिब्बद किला भी සටහන් කරනවා මේ ජෛව ස්කන්ධ පිරමීඩ වල හරිද එතකොට ජෛව ස්කන්ධ පිරමීඩ ඒක මොනවද අපි ලියන්නේ අපි ඒක නිරූපණය කරන්නේ එක් එක් පෝෂී මට්ටම් වල ජෛව ස්කන්ධ ප්‍රමාණය ප්‍රස්ථාරීකව නිරූපණය කරන්නේ හරි ජෛව ස්කන්ධ පිරමීඩ වල මොකද්ද අපි නිරූපණය කරන්නේ එක් එක් පෝෂී මට්ටම් වල හරි එක් එක් පෝෂී මට්ටම් වල ජෛව ස්කන්ධ ප්‍රමාණය හරි කාබනික ද්‍රව්‍ය ප්‍රමාණයට හරි එතකොට අපි ජෛව ස්කන්ධය මනින්දි මේ වෙලාවේ කොහොමද බහින්නේ අවුරුද්දකට वर्ग मीटर एक कोच्चर जैव स्कंद प्रमाण मनी जैव स्कंद पिरमीड जैव स्कंद पिरमीड अरे इतकोट मे जैव स्कंद पिरमीड अरे अर विधियट मई अरे उड़कुर जैव स्कंद पिरमीड तीन अरे යටිකුරු ජෛව ස්කන්ධ පිරමීඩ තියෙන්නත් පුළුවන් හරිද හැබැයි ගොඩක් වෙලාවට හරි මේ නිෂ්පාදකයා කියන කෙනාගේ ස්කන්ධක ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තාම ඕනම තැනක ශාක ගහණය වැඩි ඉනේ එතකොට කොහොම ගොඩක් වෙලාවට ඔය පයමකද උඩුකුරු පරිමින පිරමීඩ තමයි තියෙන්නේ හරිද හැබැයි දැන් ඔය ජලජ පරිසර ආශ්‍රිතව ගත්තාම ශාක ප්‍රමාණය අඩු ඉනේ නේද එතකොට නිෂ්පාදකයා අඩු වෙලා හරි යැපෙන්නෝ වැඩි වෙලා එතකොට පිරමීඩිය අටකුරු පිරමීඩියක් වෙන්න පුළුවන් ජලජ පරිසර වලදී හරි අපි එතකොට බලමු කොහොමද අපි අඳින්නේ හරි කොහොමද අපි අඳින්නේ ජෛව ස්කන්ධ පිරමීඩයක් අඳින්නේ කොහොමද කියන කතාව හරිද හරි බලන්න එතකොට මේ තියෙන්නේ මේ රූපේ තියෙන්නේ ඔයාලගේ ජෛව ස්කන්ධ පිරමීඩයක් හරි පාදමේ ඉන්නවා කවුද නිෂ්පාදකේ හරි නිෂ්පාදක එතකොට ඒක ලියන්නේ කොහොමද අපි අවුරුද්දකට වර්ග මීටරයක කොච්චර ග්‍රෑම් ප්‍රමාණයක් තිබේ එතකොට මේ පිරමීඩය හදද්දී එයාගේ අවුරුද්දකට වර්ග මීටරයක තිබිලා තියෙනවා ශාක ජෛව ස්කන්ධ 12000 හරි ඊට පස්සේ ප්‍රාථමික යැපෙන්නේ ශාක භක්ෂකීන් 2600ක් ද්විතීක යැපෙන්නේ 100 195ක් තෘතීක යැපෙන්නා जैव स्कंद पिरमीड मुनादगा मतक त्यागा प्रस्तार वर्ग देखा मुना पिरमीड वर्ग देख संख्या पिरमीड ජෛව ස්කන්ධ පිරමීඩ හරි සංඛ්‍යා පිරමීඩ වල මතක තියාගන්න මොකද්ද සංඛ්‍යා පිරමීඩ අපි අඳින්නේ එක් එක් පෝෂී මට්ටමේ ඉන්න ජීවීන් වර්ග ගන්න බල හැබැයි අපි එතන කොන්දේසියක් දාගන්නවා මොකක්ද අපි එක මනින්නේ වර්ග මීටරයක ජීවීන් සංඛ්‍යාව කියලා දාමු අත්මයි හරි ඔන්න එක් කොන්දේසි හරිද එතකොට ඒකගේ ඒකකය මොකද්ද ඒකේ ඒකකය වෙන්නේ වර්ග මීටරයක ජීවීන් ගණන හරි වර්ග මීටර එකක जैव स्कंद पिरमीड जैव स्कंद पिरमीड जैव स्कंद पिरमीड कथा कर इसलाम मुखद जैव स्कंद इसलाम इसलाम जैव स्कंद जैव स्कंद देह पवती काबनिक द्रव्य प्रमाण काबनिक द्रव्य प्रमाण वर्ग मीटर औवृद्धक मनी वर्ग मीटर ग्राम पोच प्रमाण तिब्बदी
එතකොට ඔන්න ඔය විදිහට අපි අඳිනා දැන් අපි අඳින්න දන්නා මොනවාද සංඛ්‍යා පිරමීඩ සහ ජෛව ස්කන්ධ පිරමීඩ කියන දෙක හරි ඔන්න ඔතෙන්ද එනකන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙන කෙනෙක් ඉන්නවද එතෙන් එනකන් ප්‍රශ්නයක් තියෙන කෙනෙක් කියන්න බලන්න එතෙන් එනකන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙන කෙනෙක් ආපහු කියලා දෙන්න අයියා මෙන්න මේක කියලා හිතන කෙනෙක් තියෙන තරක් තියෙනවද शक्ति पिरामिड सटाहन कर एक एक पोषी मट्ट में हरी समीत हरी एक एक पोषी मट्ट में इन मुना एक एक पोषी मट्ट में शक्ति प्रमाण को हरी निष्पाद के आगे शक्ति प्रमाण को प्राथमिक अपिन्ना शक्ति प्रमाण को द्वितीय के अपिन्ना शक्ति प्रमाण को तृतीय के अपिन्ना शक्ति प्रमाण को शक्ति पिरामिड सठान करे एक एक पोषी मट्ट में शक्ति प्रमाण है मुकदमे एक एक पोषी मट्ट में शक्ति प्रमाण है मिथन दी अरक वगेम को अरक कलिंग वगेम को मिथन मुकद मिथन दी हर मिथन अभी मेक मणिने इसलाम वर्ग मीटर मेक मणिने को कदा वर्ग मीटर हर එතකොට ඊළඟ කොන්දේසිය කලින් එක වගේ මේකයි මයින්නේ අවුරුද්දක වර්ග මීටරේ කොච්චර ප්‍රමාණයක් ඉන්නවද හරි අපි මන්නේ ආ කලින් එකේ ස්කන්ධය නේ හින්දාම ග්‍රෑම් වලින් මන්නේ දැන් අපි මයින්නේ මොකද්ද ශක්තිය එතකොට මේක අපි මයින්නේ කිලෝ ජූල් වලින් හරි අවුරුද්දක වර්ග මීටරේක කොච්චර කිලෝ ජූල් ප්‍රමාණයක් තිබ්බද හරි අවුරුද්දක වර්ග මීටරේක කොච්චර කිලෝ ජූල් ප්‍රමාණයක් තිබ්බද शक्ति प्रस्तार मेकट अमतर कोट अमतर वेदगा निष्पादक शक्ति मट्ट में यागे शक्ति जूल दाह සියයට 10ක් විතර ඒ කියන්නේ සියයට 10ක් විතර අපි හරිද එතකොට මොකද වෙන්නේ එක් ශක්ති මට්ටම ඉඳලා ඊළඟ ශක්ති මට්ටමකට යද්දී මෙයා දෙන්නේ කියද මේකෙන් සියයට 10ක් විතරයි හරි අනිත් එක මොකද වෙන්නේ කියලා පස්සේ කතා කරමු හරි සියයට 10ක් විතර එතකොට ඔන්න පළවෙනි ශක්ති මට්ටමේ ජූල් 1000ක් තිබුණා හරි ජූල් 1000 මොකද කරන්නේ ජූල් 1000 සියයට 10යි ඊළඟ ශක්ති මට්ටමට යන්නේ. හරි එතකොට ඔකයි සුළු වෙද්දී බින්දකට බින්දෙක් කැපෙනවා. එතකොට මේ ශක්ති මට්ටමේ ශක්තිය මොකද වෙන්නේ? ජූල් 100. හරි. ඊට පස්සේ ඊළඟ ශක්ති මට්ටමට යද්දී මෙයා දෙන්නත් මෙතින් ගම් මෙතෙන්න 100ට 10. එතකොට 100යි ජූල් වලින් 100ට 10. හරි. බින්දකට බින්දෙක් කැපෙන. එතකොට මෙයාගේ ශක්තිය ජූල් 10. කිලෝ ජූල් හරි. කිලෝ ජූල් වෙන්නේ මරි කිලෝ ජූල් वर्ग मीटर शक्ति मट्टी शक्ति मट्टी दिंदोड़ बिंदु बिंदोड़ बिंदु कि वर्ग मीटर අවුරුද්දකට හරිද ඊට පස්සේ ඊළඟ ශක්ති මට්ටම නැද්ද මොකද වෙන්නේ
මේ එකෙනොත් 100ට 10. හරි. ඊළඟ ශක්ති මට්ටමට යද්දි මේ එකෙනොත් 100ට 10. හරි. බින්දර බින්දුව කැපුණ. එතකොට එකක් එක්පාරක එක එක බෙදීම 10 කියලා කියන්නේ දශම 1යි කිලෝ ජූල් වර්ග මීටරයට අවුරුද්දකට. හරිද? දැන් බලන්නකෝ. හරි. දැන් ඔහොම ඔහොම ගියොත් එහෙම අවසානයේ මොකද වෙන්න ඕනේ? අවසාන ඉන්න කෙනා ශක්තිය 0.0001ක් වේ. කොයි වෙලාවක හරි ඔහොම ඔහොම දිගටම ගියොත්. හරි. මතකද මම කිව්වා හරි ආහාර දාමයක් කියන එක කෙනා පුරු උපරිම 5යි. එතනින් එහාට යා යන්නේ නැහැ. ඇයි ඒ? මෙන්න මේ ශක්ති අඩුවීම කියන කාරණේ හින්දාම එයා උපරිම 5කින් අතර වෙන්නේ. හරි. එතනින් එහාට යනවා නම් ඒක ඉතාම දුර්ලභ අවස්ථාවක්. මේකේ එයාගේ ශක්තිය ටිකෙන් ටික අඩු වෙගෙන යන හින්දා තමයි ආහාර දාමය පුරුක් උපරිම පුරුක් පහකින් අඩු වෙන්නේ. හරිද? උපරිම පුරුක් පහකින් එක නතර වෙන්නේ පුරුක් පහයි තියෙන උපරිම. හරිද? එතකොට මේකෙදි මතක තියාගන්න වැදගත් කාරණා මොනවාද? ශක්ති පිරමීඩ වලදී පළවෙනිට මතක තියාගන්න මොකක්ද ශක්ති පිරමීඩයක් කියලා කියන්නේ? මොකද්ද ශක්ති පිරමීඩයක් කියලා කියන්නේ? හරි. එක් එක් පෝෂී මට්ටමේ හරිද? එක් එක් පෝෂී මට්ටමේ හරි වර්ග මීට අවුරුද්දකට වර්ග මීටරයක පවතින හරි කිලෝ ජූල් ප්‍රමාණය ප්‍රස්තාරිකව පෙන්눔 කරන නේ ප්‍රස්තාරිකව පෙන්눔 කරන රූප සරහන තමයි ශක්ති පිරමීඩයක් කියලා අපි කියන්නේ හරි මොකද්ද එක් එක් පෝෂී මට්ටමේ ශක්ති ප්‍රමාණය හරි එක් එක් පෝෂී මට්ටමේ ශක්ති ප්‍රමාණය ප්‍රස්තාරික නිරූපණයක රූප සරහන තමයි අපි කියන්නේ ශක්ති පිරමීඩයක් කියලා හරි එතකොට ඒක අපි මනින්දින් කොහොමද මනින්නේ අවුරුද්දකට හරි අවුරුද්දකට වර්ග මීටරයක හරි ඇති කිලෝ ජූල් ප්‍රමාණය ඕකේ තමයි ඒක ගෙලියොත් කොහොමද අවුරුද්දකට කියන්නේ YR රිනේ එක වර්ග මීටරයක් කියලා කියන්නේ M රිනේ දෙක කිලෝ කිලෝ ජූල් ප්‍රමාණය කිලෝ ජූල් හරි ඔන්නෝම තමයි අපි එතකොට ඕක මනින්නේ හරිද ඕක මනින්නේ ඔන්න ඔය කියන ක්‍රමයට හරි එතකොට අපි ඔහොම මනිනවනේ හරි ඊළඟ වැදගත් කාරණේ මොකද්ද ශක්ති මට්ටමකින් තවත් ශක්ති මට්ටමකට දෙන්නේ එයා ගාව තියෙන ශක්තියෙන් 100ට 10ක් විතරයි නේ ශක්ති මට්ටමකින් ශවක් තවත් ශක්ති මට්ටමකට දෙන්නේ යාගේ 100ට 10ක් විතරයි. හරි? කියන්නේ එතකොට ඊළඟ වැදගත් කරන මේක ලියාගත්තනම්. හරි මේක ලියාගත්තන ඊළඟ වැදගත් කරන මොකද්ද? x ශක්ති මට්ටමක සිට හරි x ශක්ති මට්ටමක සිට ඊළඟ ශක්ති මට්ටමට පෝෂණ මට්ටම කියන වචනේ හොඳයි. හරි. x පෝෂණ මට්ටමක සිට ඊළඟ මොකද්ද? ඊළඟනේ x පෝෂණ මට්ටමක සිට ඊළඟ පෝෂණ මට්ටමට හරි ලබා දෙනුවේ හරි ලබා දෙනුවේ හරි ශක්තියෙන් 100ට 10ක් පමණයි හරි ශක්තියෙන් 100ට 10ක් පමණයි හරිද දැන් එතකොට ඕක මතක තියාගන්න ඕනේ නේද ඔන්න ඔය කියන කතන්දරේ මතක තියාගන්න ඕන හරිද මතක තියාගන්න ඕන හරි එතකොට කවුරු හරි හිතලා කියන්න හරිද මේ කියන පිරමීඩ හරිද මේ කියන පිරමීඩ යටිකුරු වෙන්න පුළුවන්ද ඒ කියන්නේ ප්‍රාථමිකයාගේ මේ නිෂ්පාදකයාගේ ශක්තිය අඩු වෙනා හරි මෙයාලගේ ශක්තිය වැඩි වෙගෙන යන්න පුළුවන්ද යටිකුරු වෙන්න පුළුවන්ද හරි එහෙම වෙන්න බෑ. ඇයි මොකද? මෙයාගේ මෙහාට යද්දී 100ට 10යි දෙන්නේ. ශක්තිය අඩුවේවි උඩට යන්නේ. ඒ හින්දා ශක්ති පිරමීඩ කවදාවත් යටිකුරු පිරමීඩ වෙන්නේ නැහැ. ඒව හැම වෙලෙම උඩුකුරු පිරමීඩ විතරයි. හරිද? එතකොට වැදගත් කාරණා එතකොට 3යි 4යි 5යි. වැදගත් කාරණා 3යි 4යි 5යි. මොකද්ද පළවෙනි එක? ශක්ති පිරමීඩයක් කියන්නේ මොකද්ද? මොකද්ද ශක්ති පිරමීඩයක් කියලා කියන්නේ? එක් එක් පෝෂී මට්ටම් වල ශක්ති ප්‍රමාණය එක් එක් පෝෂී මට්ටම් වල ශක්ති ප්‍රමාණය ප්‍රස්තාරිකව නිරූපණය කරන රූප සටහනට අපි කියනවා ශක්ති පිරමීඩයක් කියලා. හරි. ඒකට දෙවෙනි වැදගත් කරුණ මොකද්ද?
අපි ඒකේ ශක්ති ප්‍රමාණය මනින්නේ අවුරුද්දකට වර්ග මීටරයක කිලෝ ජූල් ප්‍රමාණය කොච්චරද කිලෝ ජූල් වලින් තමයි මනින්නේ ශක්ති ප්‍රමාණය හරි ඊපස්සේ තුන්වෙනි වැදගත් කාරණේ මොකද්ද එක් පෝෂණ මට්ටමක ඉඳන් අනිත් පෝෂණ මට්ටමට යද්දී එයා ශක්තිය දෙන්නේ 100ට 10ක් විතරයි හරි 100ට 10ක් විතරයි හරි ඊළඟ එක කාරණේ මොකද්ද වැදගත් කාරණේ කවදාවත් ශක්ති මට්ටම් යටිකුරු ශක්ති මේ පිරමීඩ වෙන්නේ නැහැ හරි මේ ශක්ති ශක්ති පිරමීඩයක් කවදාවත් යටිකුරු පිරමීඩයක් වෙන්නේ නැහැ හරි ඒක හොඳට ඔළුවේ තියාගන්න ඕනේ හරි තවත් වැදගත් කාරණයක් මොකද්ද ආහාර දාමයක් පුරුක්පාකට විතරක් සීමා වෙන්නේ මෙන්න මේ කියන ශක්තිය ගලා යෑමේදී සිදුවන අඩුවීම නිසා හරි ආහාර දාමයක් පුරුක් පහකට පමණක් සීමා වෙන්නේ ඇයි හරි ශක්තිය ගලා යෑමේදී සිදුවන ශක්ති අඩුවීම නිසා ශක්තිය ගලා යෑමේදී සිද්ධ වෙන ශක්තිය අඩුවීම නිසා හරිද ඔන්න ඔය කියන හරිද ඔන්න ඔය කියන කාරණේ හරි අපි හොඳට ඔළුවේ තියාගන්න ඕන හරි හොඳට ඔළුවේ තියාගන්න ඕන හරි ඊට පස්සේ අපි කතා කරන්නේ පරිසර පද්ධතියක හරි පරිසර පද්ධතියක ශක්තිය ගලා යෑම කියන කාර්යය හරි පරිසර පද්ධතියක ශක්තිය ගලා යෑම කියන කාර්යය ගැන තමයි අපි ඊළඟට කතා කරන්නේ හරි දැන් පිරමීඩ වර්ග තුන හොඳට පැහැදිලිද හැමෝටම හරි පළවෙනි පිරමීඩේ මොනවද අපි කියන්නේ වර්ග මීටරයක ඉන්න ජීවීන් ගන්න කොච්චරද හරි දෙවෙනි පිරමීඩේ මොනවද අපි කියන්නේ වර්ග අවුරුද්දකට වර්ග මීටරයක කොච්චර ජෛව ස්කන්ධ ප්‍රමාණයක් තිබ්බද හැබැයි ග්‍රෑම් වලින් හරි තුන්වෙනි පිරමීඩෙන් අපි කියන්නේ අවුරුද්දකට වර්ග මීටරයක කොච්චර කිලෝ ජූල් ප්‍රමාණයක් තිබ්බද කියන එක තමයි අපි ශක්ති පිරමීඩෙන් කියන්නේ හරිද එතකොට මේ වගේ තව තවත් වැදගත් කාරණා තිබ්බ ඒ ටික ඔළුවේ තියාගන්න හරි දැන් අපි කතා කරන්නේ මොකද්ද පරිසර පද්ධතියක ශක්තිය ගලා යෑම කියන කාර්යතාවයේ දේ ගැන ශක්තිය ගලා යෑම කියන එක කොහොමද වෙන්නේ පරිසර පද්ධතියක හරි එතකොට අපි ශක්තිය ගලා යෑම ආරම්භ වෙන තැන කවුද සූර්යා සූර්යාගෙන් පස්සේ වර ගන්නවා ප්‍රභාසංශ්ලේෂී ශාක හරි ප්‍රභාසංශ්ලේෂී ශාක ඊට පස්සේ ශක්තිය අර ගන්නවා කවුද ශාක භක්ෂකයින් ඊට පස්සේ අර ගන්න මේක ශාක භක්ෂක සර්බක් ඊට පස්සේ මාංශ භක්ෂක විලෝපිකයින් මොකද්ද වැදගත් කාරණේ ශක්තිය ගලා යන්නේ ඒක දිශා නැතිව හරි ඒතොර ශක්තිය ගලා යන සටහන වලට ඇඳ ගන්න ඕන මේ විදිහට ඇඳ ගන්න හරි තනියම එක් කර ගන්න පුළුවන් හැමලා මේක නෙමෙයි නේද ශක්තිය ගලා යන සටහන කොහොමද ගලා යන සටහන සූර්යාගෙන් පටන්ගෙන ප්‍රභාසංශ්ලේෂී ශාක වලට ගිහිල්ලා ශාක භක්ෂකයෝ සර්ව භක්ෂකයෝ කියන්නේ ප්‍රාථමික යැපෙන්නම් වලදී ඊට පස්සේ විලෝපිකයන් ගිහිල්ලා ඊට පස්සේ අවසානයේ මෘතෝප ජීවීන්ට ශක්තිය ගලාගෙන යනවා හරිද එතකොට අර කියපු කොන්ස්දේ හොන්දේසි අපි ශක්ති පිරමීඩ වලට කියවනේ එක මට්ටමේ නැද්ද මොකද වෙන්නේ? එයා දෙන්නේ 100ට 10. එතකොට මෙතනදී ඒක වැරදි වෙන්න බෑනේ. මෙතනදීත් ඒක ඒ විදිහම වෙනවා. මෙයාගේ 1000ක් තිබ්බොත් එහෙම මෙයා දෙන්නේ එතනින් 100ට 10යි. 100යි. හරි. මෙයාගේ 10ක් 100ක් තිබ්බොත් මෙයා දෙන්නේ යාගෙන් 100ට 10යි. 10යි. ඊට පස්සේ අවසානෙත් වෙනාට එකයි. හරි. ඔන්න එතකොට ඒ කාර්යය දැනගන්න ඕන. හරි. එතකොට ළමයි දැන් මෙයා දෙන්නේ 100ට 10යිනේ. 100ක් තිබ්බොත් මෙයා 10යි දෙන්නේ 100ට 10යි දෙන්නේ. ඉතුරු 100ට 90ට මෙයා මොකද කරන්නේ? ඉතුරු 100ට 90ට මොකද වෙන්නේ? හරි. ඉතිරි 100ට 90 වෙන්නේ ඒ 100ට 90 එක් ශක්ති මට්ටමක ඉඳලා අනිත් ශක්ති මට්ටමට යද්දී පරිසරයට හානි වෙනවා. මෙයාට ඒක ගන්න හම්බෙන්නේ නැහැ. ඒක පරිසරයට හානි වෙනවා. 100ට 90ක්ම පරිසරයට හානි වෙනවා. 100ට 10ක් තමයි ගලා යෑම සිද්ධ වෙන්නේ. එතකොට මේ හානි වීමත් සිද්ධ වෙන්නේ තාපය විදියට. හරි. හානි වීමත් සිද්ධ වෙන්නේ තාපය විදියට. හරි. එතකොට හරි. මේ විදියට පෝෂී මට්ටමේ පෝෂී මට්ටමේ පෝෂී මට්ටමට යද්දී. හරි.
पोषी मट्ट में पोषी मट्ट में अद्दी मुखद शक्ति अपतेमानी उन्नो शक्ति अपतेम की संसिधि नमक शक्ति उत्सर्जन शक्ति उत्सर्जन मेकिन संबंध है शक्ति उत्सर्जन शक्ति मट्टम तव शक्ति मट्टम अद्दी शक्ति हानिरीम शक्ति अपतेम की शक्ति उत्सर्जन किया शक्ति गलायानतीशानी लबा दी शक्ति सीएड दमनी शक्ति सीएड दमनी शक्ति उत्सर्जने शक्ति उत्सर्जने के लिए पोषी मट्टमें पोषी मट्टम गमन कर शक्ति तापय लेस हानि शक्ति हानि एक पोषी मट्टम पोषी मट्टम शक्ति हानि शक्ति उत्सर्जन एक पोषी मट्टम पोषी मट्टम एक पोषी मट्टम पोषी मट्टम गमन किरी शक्ति हानि शक्ति उत्सर्जन अरे शक्ति उत्सर्जन शक्ति उत्सर्जन कोहमद वेन्ने शक्ति उत्सर्जन कोहमद वेन्ने प्रतिशत कोहमद अच्छुपते रूप सटहना दीलती है अभी रूप सटहन के बलम मुखदे रूप सटहने तेरुम की पीट पे तेरुंग बलंडक दे तीयने अरे आगे अवयाग्य में शक्ति गमन कर विधेयतमा मे तीयन अरे शक्ति गमन कर विधेयतमा मे तीयन ये तो कौट मे आर प्राथमिक शाखय की एक मेतन तृण शाखे किम वगे हरि तृण शाखे किम वगे प्राथमिक निष्पादक हरि आहार वली लबागन वन की हरि लबागन शक्ति सीएट सीय हरि दहायद सीए दें एक सीएट सीआक मे अरगत मे शाखे दिब सीएट सीए अरगत ने हर मे आगत शक्ति देखम हमला तीन सीआ कि शक्ति उत्सर्जने आहार धाम दिग तीरने दिग दिग आहार धाम हरि केटी आहार धाम हरि विधियट हरि अपि शक्ति गलायाम देगन अपिट तेरुंगंड पुलुवा हरिद शक्ति गलायाम कियन देगन अपिट ओय विधियट तेरुंगंड पुलुवा हरि ईट पस्से हरिद ईट पस्से अपिट कथा करन्न तियने चक्र गैन जैव गोले तियने वेदगत् देयक् हरि चक्र गैन विभागेट अहन्न पुलुवा हरि वेदगत् देयक् हरिद බැරි වෙලාවත් ඔයාලගේ විභාගෙදී ඇහුවොත් හරිද බැරි වෙලාවත් විභාගෙදී ඔයාලගේ ඇහුවොත් අහන්න පුළුවන් හරි කියනවා
මෙයාගේ ජූල් 50ක් තියෙනවා ජූල් කිලෝ ජූල් 150ක් තියෙනවා මෙයාගේ හරි දෙවෙනි ශක්ති මට්ටම නැද්දී එයා කොච්චර ශක්ති ප්‍රමාණයක් ලබා දෙනවද හරි දෙවෙනි ශක්ති ප්‍රමාණයෙන් කොච්චර ප්‍රමාණයක් තාපයට හානි කරනවද කොච්චර ප්‍රමාණයක් හරි මෙයාගේ දෙවෙනි ශක්ති මට්ටමට මෙයා ලබා දෙනවද හරි කොච්චර ශක්ති ප්‍රමාණයක් මෙයා හරි කොච්චර ශක්ති ප්‍රමාණයක් මෙයා ලබා දෙනවද දෙවෙනි ශක්ති මට්ටමට හරිද කොච්චර ශක්ති ප්‍රමාණයක් දෙවෙනි ශක්ති මට්ටමට ලබා දෙනවද කියන එක ගණනය කරන්න කියලා කියනවා හරි ගණනය කළා කියන් බලන්න ඉක්මන ඉක්මනට හරි ගණනය කරලා කියමු හරි මෙයා දෙවෙනි ශක්ති මට්ටමට කොච්චර ප්‍රමාණයක් දෙනවද උත්තරي හදලා chat එකේ දාන්න බලන්න ඉක්මන මොකක්ද වෙන්න ඕන මේකෙ මෙතන ඇදි 10යි ඒ කියන්නේ 150ක් තිබ්බනම් මොකද වෙන්නේ එයා 10ක් තමා දෙන්නේ ඒ කියන්නේ මේකට බිඳුවයි ඒ බිඳුවයි කිලෝ ජූල් 50 15ක් තමා මේ ශක්ති මට්ටමට එයා දෙන්නේ හරි ඊළඟ ශක්ති මට්ටමට හරිද ඊළඟ එතකොට එයා ඉවතට එන දෙක හදත් ඉවතට දෙන හෂ්ක හරි හරි ඉවතට දෙන ශක්ති ප්‍රමාණය හොයද්දි හරි ඉවතට දෙන ශක්ති ප්‍රමාණය හොයද්දි හරි ඒකත් හොයන්න එපා 150 ගුණ කිරීම 100ට 90 දාලා ඒක හොයන්න එපා හරි එතකොට හිතන්න හරි මෙයාට දෙනවා නම් 15ක් හරි මෙයාට 15ක් දෙනවා නම් අනිවාර්යෙන් මොකද වෙන්න ඕන ඉතුරු කොටස එයා පරිසරයට හානි කරන්න ඕන නේ එතකොට 150න් 15ක් දෙනවා මේ ශක්ති මට්ටමට එතකොට 135 150න් 15ක් ගම 135 නේ 135ක් එයා පරිසරයට හානි කරනවා එතකොට ඒක හදන්න එපා 100ට 90 දාලා අනි 190 දාලා හදන්නේ ඒක අපි අඩු කරලා තමයි අරගෙන හදන්නේ හරිද 190 දාලා හදලා නිකන් වෙලාව නාස්ති කරන්න එපා ඒ විභාගේ හරිද එතකොට ශක්ති මට්ට ඒ කියන්නේ ශක්ති පිරමීඩ පෝෂණය ගලා යෑම ශක්තිය ගලා යෑම කියන කොටස ඔන්න ඔය විදිහට අවසන් කරනවා හරි ඔන්න ඔය විදිහට අපි ඒක අවසන් කරනවා ඊට පස්සේ අපිට පටන් ගන්න තියෙන්නේ ඊළඟ පාඩමේදී අපිට කතා කරන්න තියෙන්නේ චක්‍ර ටික ගැන චක්‍ර ටික ගැන හරි